හරි මේක අපේ 2023 සුළු කිරීම් කෝස් එක නේද බං? සුළු කිරීම් කෝස් එක පළවෙනි එක දාලා ටික දවසක් හැබැයි පරක් වුණා. ඒක ඉච්චර ගණන් ගන්න එපා. වැඩ පොඩ්ඩක් අධික වුණා කියන්නේ මේ විභාගයට යන උන්ට මේ දවස්වල සිලබස් කවර් කිරීමකට පොඩි ගේමක් දුන්නා. පොඩි නේ දඩ ගේමක් දුන්නා. මොකද ඒක ක්ෂණික හේතුවක්. මම මාස 5ක් විතර ඔන්ලයින් ක්ලාස් මොනවත් කරේ නෑනේ. අර මැද කොරෝනා මුල්ම කොරෝනා කාලේ මම හිතන්නේ ඒ නිසා රටවල් තිබේ ඒතර ප්‍රශ්න උඩ තමයි ඒක උනේ. ඒක මෙතෙන්ට අදාළ නෑ. නමුත් අපි දැන් මේ පාර්ට් 1 කියලානේ මේක පටන් ගත්තේ. මේ ටික ළඟ සති දෙක තුන ඉක්මනටම මේ අද අපි ටිකක් පොඩි කොටස් වලින් ෂණිකව මම මේක ඉක්මනට ඉවර කරලා දාන්නම්. මේකෙන් පස්සේ ඊළඟ දවසේ ඊළඟ සතියේත් අද බොහෝ දුරට මේකේ කොටසක් එයි. ඒකත් එක්ක අපි වැඩේ පට ගාලා ඉවර කරමු. හරි. මුලින්ම මේක ටිකක් අමුතුයි කතාව. එදත් මං අමුතුයි කිව්වා හේතුව තමයි තාම මේ පොඩි උන්නේ කොහෙටවත් නැති පොඩි උන් කිව්වත් කමන්නේ ඕ ලෙවල් ලියලි වුණා විතරයි. තා සමහර ඔය ලෙවල් ගැන හිතලත් නැහැ. ඒ වගේම මම ලොකු දේශනයක් එදත් කතා කරා බලෙන් තුපිට දේශනයක් දුන්නනේ. දැන් මේ බලෙන් දේශන නිසා මම දැන් ක්ෂණිකව අද දේශන ඔක්කොම අයින් වැඩ විතරයි වෙන්න ඕන කියලා දැන් හිතලා ඉක්මනට වැඩ ටික කරනවා. ඒකෙදි අපි නතර කරපු තැනයි ඉස්සරහට යන තැනයි මේක කොහොමද කෙරෙන්නේ කියන එකයි කියන්නම්. මුලින්මත් පොඩ්ඩක් කියන්න ඕනේ මේක මගේ ක්ලාස් එක නෙවෙයිනේ. මගේ ක්ලාස් එක නෙවෙයි. ඒතර ක්ලාස් එක නොවන නිසා ක්ලාස් එක ගන්න එකයි මේකයි සම්පූර්ණ දෙකක්. මේකේ නමත් මම දැම්මේ රිවිෂන් කියලා. ඒතර මේක රිවිෂන් එකක් කියන්නේ. දඩබඩ සීන් එකක් යන්න ඕන. එහෙම වෙන්න එපා නැතුව මේක කරන්නත් බෑනේ මේ වෙලාවේ. ඒ නිසා මේක අනිත් එක මේ වෙනකොට සැලකිය යුතු හොඳ දුරක් ගිය පිරිසකුත් ඉන්නවා. හොඳ දුරක් ගිය පිරිසක් ඉන්නවා. ඒ ලෙවල් වල සෑහෙන දුරක් ගිය පිරිසක් තව සමහරව අතවත් තියපු නැති උන් ඉන්නවා. එහෙම ඉන්නවා. ඉතින් හැමදාම මේක දැන්ටත් මටත් ඒක තීරණය හරි මේ දැන් ඔය ක්ලාස් වල සෙට් වෙන පිරිසත් එක්ක බලනකොට කවදාවත් නෑ මේ දැන් තමයි ඒ ලෙවල් වලට අඩිය තියන්නේ කියලා හිතාගෙන ඉන්න ලොකු පිරිසක් ඉන්නවා. හැමදාමත් ඒ ක්ලාස් එකට සෙට් වෙන කට්ටිය ටික. ඒතර මේ ප්‍රශ්නේ උඩ ඒ ඔක්කොටම ගැලපෙන්න මේක කරන්න ඕන. නමුත් මම මේකට තැන දීලා මේක උඩ ඉස්සරහට යනවා. ඒතර තමන්ට ගැලපෙන විදිහට ඒක අල්ල ගන්න ඕන. ක්ලාස් එක මෙහෙම නොවේ කිව්වේ දැන් මමත් ක්ලාස් එකේ සෑහෙන දුරක් ගිහින් දෛශිකත් පටන් ගෙන අපි දැන් දෛශික යන්නේ. ඒතර ඇප්ලයිඩ්ත් පටන් ගෙන තියෙන්නේ සුළු කිරීම ඔක්කොමත් ඉවර කරලා පියෝත් සෑහෙන දුරට කරලා දැන් ඒ යන ගමන් අපි හැම එකම ඉන්නේ. ඒ නිසා මේක සමහරුන්ට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. උන් මේක අයින් කළා දාන්න ඕන. තාමත් ලංකාවේ සෑහෙන පිරිසක් ඉන්නවා. ඒ වලට අඩියවත් තියන්න හිතාගෙන ඉන්නවා. තාම අඩිය තියලා නැති උන්. උන්ටයි ඊට අමතරව මේ වෙලාවේ වැඩ යන ඕන එකට සුළු කිරීම වටිනවනේ. ඒ නිසා දැන් මේක අද අලුතෙන් මේක බලන එකෙක් ඉන්නවනම් මේකට අපි කලින් ටියුට් එකක් මම දැම්මා. ඒ මේකේ පහලින් ඇති මම දැන් ටියුට් එක ගන්න පුළුවන් විදිය. ඒ ටියුට් එක අරගෙන ඒක පොඩ්ඩක් කරලා සුළු කිරීම හරහා පොඩි උදව්වක් ඇතුව හොඳට ඒ ලෙවල් වලට අඩිය තියන්න තමයි මේක කරන්න ප්ලෑන් කරේ ඇති. හොඳටම එතකොට මම ආයිගේ ගැන කතා කරන්න නැතුව ඉන්නවා. ටියුට් එක සම්බන්ධ කරලා මම දැන් ගණන් ටික දරබඩ ගාලා ගණන් ටික හදලා එදා කරපු ටික අපි එදා කරේ වර්ග දෙකාන්තරේ ඝන දෙකාන්තරේ ඝන දෙක යික්‍ය කොටස් තුනක් වගේ කරා. මම තව කොටස් දෙකක් විතර දැන් අදට කරලා අද මම බලාපොරොත්තු වෙන කොටස අද එදා තරම් වෙලාව ගන්න නැතුව කරමු. ඉක්මනට ඒක ඉවර කරලා ඊට පස්සේ මම එදා ටිකේ රිවිෂන් විදිහට මම පටපට කළේ ගණන් ටික හදලා ඒ ගැන පොඩි ඩිස්කෂන් එකක් අපි අරගෙන යමු. එතකොට ඕක තමයි වෙන්න ඕන. හරි. මම හින්දා කෙලින් වැඩේට බහිනවා. අපි යමු මම මෙතෙන්ට එන්නම් අද සාධක ගැනනේ අපි එදා කතා කරේ. ගුණිත වලින් ලියන එක. සරලවම ගුණිත වලින් ලියන එකනේ සාධක කියන්නේ. ඒක හරි. ඒතර ඒකෙත් අපි කතා කරේ වර්ග දෙකාන්තරය, ඝන දෙකාන්තරය, ඝන දෙක යික්‍ය. ත්‍රිපද වර්ගජ ප්‍රකාශන වල සාධක කියලා තව කොටසක් තියෙනවා. තව ඇත්තම කතන්දරෙත් ඒක කරන්න ඕනේ. මම මේ මොහොතේ හිතුවා ඒක දැනට නොකර ඉන්නම් කියලා. මොකද ඕක 8 වසරේ ඉඳන් හොඳට කෙරෙනවා. මම ශනික දවසක පටගාලා ඒක ඇල්ල කරලා දාන්නම්. අලුතිනුත් යමක් දෙවෙනි දවසේ අද අපි අලුතිනුත් යමක් දෙන්නම්. මම දැන් හිතපු දෙයක් තියෙනවා. මම එතෙන්ට ගිහිල්ලා නිකන් අර ලොකු වැදගත්කමක් තියෙන කොටසක් දැන් කරන්නම්. ඒකේ සම්පූර්ණ බිඳුවේ දැන් ඔක්කොම ටික කියන්නම්. සමහර විට මම හිතනවා උදාහරණයක් වශයෙන් මම කෙලින්ම සීන් එකට බහැලා ඉන්නම්. උඹලා වැඩි දිනෙක මේ වෙනකොට සමහර විට මේ ඒ ලෙවල් වලට අඩිය තියපු පොඩි උන් ඔක්කොම වගේ පැස්කල් ත්‍රිකෝණ ගැන අහලා ඇති. ඇත්ත කතාව පැස්කල් ත්‍රිකෝණේ මොනවා හරි අයියේ දෙන්නේ කොහොමද මොනවා හරි ටිකක්. නමුත් ඇත්ත කතාව මේ මොහොතේ දඩස් කල මොකක් හරි මගෙන් පැස්කල් ත්‍රිකෝණ හැවොත් මට බැරි වෙයි කියලා මට හිතෙනවා. මට බැරිද කොහෙද තමයි. බැරි කිව්වට බැරිම නෙමෙයි. හැබැයි හෙන ගේමක් එක්ක බෝ හෙට මෙහෙට මගුලක් නටන්න වෙනවා මට. මොකද ඒකෙන් අදහස් කරේ? අදහස් කරේ උඹලා දන්නවා පැස්කල් ත්‍රිකෝණේ පාවිච්චි කරලා මොකද්ද ක්‍රමයකින් අර පොඩි සීන් එකක් යනව නේද? මම පැස්කල් ත්‍රිකෝණේ නෙමෙයි උගන්වන්නේ. මම ඊට වඩා හොඳ ක්‍රමයක් උගන්වනවා කියන එකෙන් අදහස් කරේ ඒ කොටස ගොඩ යන මම විශේෂ ක්‍රමයක් කියනවා. මගේ ක්ලාස් එකේ උන්ට මම කවදාවත් උගන්වලා නැහැ පැස්කල් ත්‍රිකෝණය. ඒක අවශ්‍ය නැහැ. ඒක කොහොමත් අවශ්‍ය නැහැ. ද්විපද ප්‍රමේය තියෙනවා. එතනින් එහාට ගියාට පස්සේ ඒක පාඩම වශයෙන් කරාම හරි
ඊට කලින් අපිට ප්‍රසාරණ ටික හරියට ගන්න ඕන නම් හොඳ ලස්සන ක්‍රමයක් මම කියලා දෙනවා. පිළිවෙලට කියලා දෙනවා. මම හිතන්නේ ගොඩක් දෙනෙක් හොඳත් වෙයි කියලා. ඔය පැස්කල් ත්‍රිකෝණේ මහා චාටර් ක්‍රමයක්. කෙලින් මම කතාවට එන්නේ එක. මම එතන අර මුලින්ම කිව්වේ ඔන්න ඔය වගේ තැනකින් අද ඉවර කරලා. කියන්නේ අද එතෙන්ට එමු. ඒකේ වටපිටාවක් කතා කරලා අපි කෙලින්ම සීන් එකට බහිමු. මේක අපිලිවෙලට වගේ ගියා වුණාට මේකෙන් ඒකෙන් අදහස් කරේ අපිලිවෙලට කියන එකෙන් අදහස් කරේ සාමාන්‍ය නම් සාධක හොඳට ඉවර කරලා යන්න ඕන. මටත් දැන් මමත් පටලගෙන ඉන්නේ දැන් මේක රිවිෂන් අලුතෙන්ම එන එකට රිවිෂන් කොහොමද කරන්නේ පොඩි මේකෙට ඒතර O level ටිකක් දුර ගිය එකට කොහොමද සුළු කිරීම විතර කරපු එකට කොහොමද පොඩි අපැහැදිලි ගතියක් තිබුණාට අපි ඔක්කොම ක්ලියර් කරගෙන යමු අඩුපාඩු තිබ්බොත් නොසලකා හැරලා Tamanට ඕන දේ අරගෙන අතහැරලා දාපන් ඉච්චර වෙන්න ඕනේ. හරි එතකොට මම එදා කතා කරපු තැනට එන්නම් එදා මම ටිකක් මේකේ කතා කරා පූර්ණ වර්ගය ගැන කතා කරා නේද බං අපි x ධන y ගේ වර්ගය මේවා දුගන්නන්නේ අහන්න එපා එකෙක්වත් මේවා මේකට ගැලපෙන්න මේ කතා කරන්නේ හරි පූර්ණ වර්ගය අපි දන්නවා උඹලා දන්නවනේ මේකේ තේරුම මම මේකේ තේරුමත් එක්ක කියන්න නැවත කතාවක් ගත්තොත් මම හොඳ තැනකට එන්න යන්නේ මේකේ සම්පූර්ණ තේරුම x ධන y වරක් x ධන y කියන එක නේද ඔව් අපි දන්නවා මේක තමයි මේකේ තේරුම x වර්ගය කියන එකේ තේරුම x ගුණ කිරීම x නම් මගුලක වර්ගය කියන්නේ මේ මගුල වරක් ඒ මගුල වෙන්න එපා අනිවාර්යයෙන්ම මේක මම සීන් කරවලා පෙන්නන්නේ නැහැ. උඹලත් දන්නවා මේක සීන් කරාම එන්නේ මොකද්ද කියලා. පද දෙකේ ගුණිතයේ දෙගුණය දෙවන පදේ වර්ගේ මම ආයි කතා නොකරින්න හිතුවා. මම එදා ඔක කරා. එදා කරා මට මතකයි කරා. ඒතකොට මම අද එන්නේ පොඩි තැනකින් මම යනවා. සාධක මට මතකයි. තාම ත්‍රිපද වර්ගජ ප්‍රකාශන කරේ නැහැ. මම ඒක කරනවා. දැන් කිව්වනේ මම කරනවා කියලා. පොරොන්දු වුණාට පස්සේ ඔය ඔකේ තිට්ටා දාලා ඔක්කොම ටික මම අනිවාර්යෙන් කරනවා. ඔය මුළු ටිකුට් එකම හදන්නම්. මුළු ටිකුට් එකම හදන එක ඉච්චර ප්‍රශ්නයක් නෑ. මම බෝඩ් එකේ ගණන් ටික හදලා පොඩි විදිහට මම විස්තර කරනවා. හරි ලස්සනට ඒක කරන්න පුළුවන්. අපි කරමු ඒක පුළුවන් හතර කරන්න. එතකොට මම මේක ගැන නෙමෙයි මේ කියන්නේ ගියේ. මේ මොකක්ද දන්නවද මේක අපි මේ පූර්ණ වර්ගයේ මේක පූර්ණ වර්ගයේ මේක පූර්ණ වර්ගයක් එහෙම නෙමෙයි. x ධන y ගේ වර්ගය අපි එදත් ඒක කතා කරා. මේ තියෙන වර්ග ප්‍රකාශනය පූර්ණ වර්ග ප්‍රකාශනයක් නෙමෙයි. පූර්ණ වෙන්න මේ පැකට් වෙලා වර්ග වෙන්න ඕනේ. ඕක තමයි ඇත්ත කතාව. එතකොට අපි මේක ෂණිකව පොඩි මොහොතකින් මේකේ මෙන්න මේ කොටස ඉවර කරමු. හරිම වටින කොටසක් මෙතන තියෙනවා. මම මේක කියන්න මම මේක දැන් උගන්වනව නොවන නිසා මම දඩබඩ ගාලා ගිහින් ඉන්නම්. එතකොට දැන් උඹලට අර ටියුට් එකට මම දාපු ගණන් ටික හදන්න මම ඊට උගන්වන්න බැරි විෂන් වගේ. උඹලා මේක දන්නවද? උඹලා මේක දන්නවා. මම මෙහෙම කියන්නම්. A ධන B ධන C ගේ වර්ගය දන්නවා. නෑ. උඹලා A ධන B ගේ වර්ගය දන්නවනේ. උඹලා දන්නවද A ධන B ධන C ගේ වර්ගය? ඒතර ඔව් කියයි. ඇත්තටම ඔව්ද? ඔව්. ඔව් නම් හොඳම හොඳයි. හොඳට දැනගෙන ඉන්න ඕන. හදිසියෙවත් මේක දන්නේ නැත්නම් දැම්මම මේ කියන එකත් එක්ක මේක හොඳට ක්ලික් කරගනින්. හොඳට මතක තියාගනින්. ඕනම තැනක මේක පාවිච්චි කරන්න පුළුවන්. අපිට මේක දාන්න දඩතැන් එනවා. විභාග මට්ටමින් උපරිමට එනවා. දැන් මම පේපර්ස් උත් අරගෙන එහෙට මෙහෙට කතා කරලා මේක චාටර් කරවන්නේ නැහැ. මේක උඹලා දැනගෙන ඉන්න ඕනි. මට මතක නැහැ O level උත් තියෙනවා ඇති කියලා මං හිතනවා. මම මේකේ ක්‍රමෙත් එක කියන්න. ඒකල මම මතක තියාගන්න ක්‍රමෙත් කියලා මං ශනික ඉවර කරලා මගේ අර අනිත් අඩියට මං අනිත් පියවරට තැනට යන්න. මේක මේ තියෙන තුන් දෙනාගේ වර්ගයක්නේ. මේකේ උත්තරය උඹලා දන්නවා ඇති. මේකේ උත්තරය අපිට මතකෙන් දාන්න පුළුවන්ද? පුළුවන්. බාර ගන්නවද ඒගොල්ලෝ? බාර ගන්නවා. කොහොමද මතකෙන් දාන්නේ? දන්නේ නැහැ. දැන් බලමුද ක්‍රමයක්? මෙන්න අහගනින් පට්ට ක්‍රමය. උඹලා මේක දන්නේ නැත්නම් දැන් අහගනින්. මෙන්න මේක අපි දන්නව නේද? x ධන දෙන්නේගේ වර්ගය අපි දන්නව නේද? දෙන්නේගේ පූර්ණ වර්ගය අපි දන්නවා. තුන් දෙනෙක්ගේ වර්ගය අපි හිතමු අපි දන්නේ නැහැ කියලා. අපි මේක හදාගමු මෙන්න මෙහෙම. මම මේක හදන්නම් මෙහෙම. මේක හරි ලස්සන කතාවක්. මොකද ලස්සන කතාව? ලස්සන කතාව තමයි සාමාන්‍යයෙන් උදාහරණයක් මම කියන්නකෝ අවකලනය කියපන්කෝ. අවකලනයේ දෙන්නෙක්ගේ ගුණිතයට සූත්‍රය හැදුවම තුන් දෙනෙක්ට හදන්නේ නැහැ. හතර දෙනෙක්ට හදන්නේ නැහැ. ඒක අරකම තමයි ආ ඉස්සරහට යන්නේ. තේරුන්නේ නැතුව ඇති සමහර විට. අතහැරපන්කෝ. මේක පද තුනක් නේ තියෙන්නේ. අපි මේක පද දෙකකට හදාගමු. බොහොම සරලව. විතර මෙහෙම පැකට් කරලා දැන් ගත්තොත් දැන් පද දෙකයි නේද? A ධන B හා C. පද දෙකයි තියෙන්නේ. පද දෙකක සීන් එක අපි දන්නවා. දඩබඩ කාලා සීන් කරපන්. පුළුවන් කරන්න. එහෙනම් මේක මට ලියන්න පුළුවන් පළවෙනි පදේ වර්ගය. A ධන B ගේ වර්ගය. කියපු දේ තේරෙනවද? ධන පද දෙකේ ගුණිතේ දෙගුණය. 2යි C වරක් A ධන B. මොකද උඹලා කියන්නේ ඔව්. දෙවන පදේ පට්ට සිරා. දැන් හරි නේද කතාව? දැන් මේක තව ටිකක් සීන් කරවපන්. මේක මම දන්නවා. අන්න ඒ වර්ගය. ධන 2යි AB ධන B වර්ගය. මම මේ ගිය සතිය කරපු නිසා මම මේක දඩබඩ ගාලා මේ කරන්නේ. මේක 2යි AC ධන 2යි BC ධන C වර්ගය. ප්‍රශ්නයක්ද නැහැ. වර්ග ටික හොඳට ළඟට ගමුද? හොඳයි. A වර්ග ධන B වර්ග ධන C වර්ග ධන 2යි AB ධන 2යි BC ධන 2යි AC. පොඩි රටාවකුත් උඹලා දැක්කද? මරු රටාවක් මේක. හරි ලස්සන දෙයක් උඹලා දන්නවා ඇති.
මට මතක නෑ දැනගත්තත් කමන්නේ දන්නවනම් වඩා හොඳ නැත්නම් තේත් අහගනි. මෙන්න මේ වගේ තුන් දෙනෙක්ගේ වර්ගයක් තිබුණොත් ලස්සනට තුන් දෙනාගේ වර්ගයේ අන්තිම උත්තරේ මේ වශයෙන් ලියන්න පුළුවන්. කොහොමද කියලා අපි ක්‍රමයක් හදාගමුද? පළවෙනි පදයේ වර්ගය, දෙවෙනි පදයේ වර්ගය, තුන්වෙනි පදයේ වර්ගය මේ තුන් දෙනාගේ වර්ග ඊළඟට මේ දෙක ගුණ කරා දෙකෙන් ගුණ කරා මේ දෙක ගුණ කරා දෙකෙන් ගුණ කරා මේ දෙක ගුණ කරා දෙකෙන් ගුණ කරා. ලීසිම ලීසි. පළවෙනි පදයේ වර්ගයේ පද දෙකේ ගුණිතය දෙගුණ දෙවෙනි පදයේ වර්ගයේ වගේම තමයි තුන් දෙනාගේම වර්ග ටික දාලා දෙකෙන් දෙන්න ගුණ කරලා දෙගුණ කරලා ලිව්වම හරි. කියන්නේ මේ තේරුම 100%ක් මෙතන තියෙනවා. ඉදිරියේ යම් තැනක මෙහෙම එකක් දැම්මොත් දඩස් ගාලා මේක දාන්න පුළුවන්. පට්ට සිරා ක්‍රමයක්. මාර දරට එනවා. අර ටික ලොකු ගණන් අස්සේ මේව ලස්සනට පේනවා. පට ගාලා මේක දැම්මම මාර ලස්සනයි. ඒක ඉදිරි කතාවකට එන සිද්ධියක්. ඉතින් මේ පූර්ණ වර්ගයක් ප්‍රසාරණය කිරීම පූර්ණ බල ප්‍රසාරණයේ වර්ගයේ ප්‍රසාරණය කිරීම පද තුනකට. මම මේක උඹලා අවශ්‍ය එකක් කියනවා නෝට් එකේ ලියා ගන්න ඕන. එහෙම නැත්නම් මතක තියාගත්තත් හරි දන්නවා නම් එහෙමයි නැත්නම් ඒක පොඩි දෙයක් කරන්න ඕන. රයිට් ඇති. මම එතකොට හදිස්සියේ මම මෙහෙම තිබුණොත් මම මෙහෙම කියන්නම්. එතකොට මේ වගේ එක තැනකදී ඔව් මේක ಗುಣ දැන් හරි. මම උඹලට ගණන් දෙක තුනක් හදලා පෙන්නන්නම්. ඊට පස්සේ ඒක ඇති කියලා තමයි කියන්න වෙන්නේ රිවිෂන් වශයෙන් යනකොට. එතකොට අපි පන්තියේ පාඩමක් යනවා නම් ඉතින් ඔක කොහොම කරන්න බෑනේ. ඊට වඩා සම්පූර්ණ වෙනස්. දැන් යන්නේ අච්චාරු වගේ ඉන්න පිරිසකට අච්චාරු කිව්වේ තේරෙනවනේ. එක එක තැන්වල ඉන්න පිරිසකට දැන් ක්ලාස් එකක් වුණොත් එකම මට්ටමේ ඉන්න පිරිසක්නේ කොච්චර කිව්වා. අර පිරිසට රිවිෂන්. ඒක තවත් අවුල්. නමුත් මේ සාර්ථක කරගෙන බලමු. හරි. මම මේක නතර කරනවා. මේක නතර කරලා හදිස්සි මම මෙතනම ලියන්නම්. හදිස්සියේ මම මේකත් කියන්නම්. දැන් අපි කෙලිමියන් සීන් එකට මේ එක තැනක ඍණ තිබුණා කියමු. එහෙම වුණොත් මොකක්ද උඹලා හිතන්නේ? ඍණ තිබුණොත් ආයි මම කතාව කියන්න ඕනේ නැති වෙයි. තුන් දෙනාගේ වර්ග කොහොමද දාන්න ඕනේ? එතකොට මේ තියෙන්නේ A ධන ඍණ B වගේනේ මේ තියෙන්නේ. තුන් දෙනාගේ වර්ග කියන්නේ මේකේ වර්ගය කියන්නේ B වර්ගය මේකේ වර්ගය C වර්ගය ಗುಣ කරන හැම වෙලාවෙම දෙන්න ಗುಣ කරන්න ඕන. දෙගුණ කරන්න ඕනේ. ಗುಣ කරනකොට ලකුණ සමග ಗುಣ කරන්නත් ඕන. ඍණ 2යි AB. මේකයි ගුණ කරපන් ධන 2යි AC. මේකයි ගුණ කරපන් ඍණ 2යි BC. ඕක තමයි උත්තරේ. ඔන්න කතාව. මේකට සම්බන්ධ ගණන් ටිකක් තියෙන නිසා මම ඒක හදනකොට මම මේක පාවිච්චි කරනවා. මේක මතක තියාගන්න. තුන් දෙනාගේම වර්ග දැම්මා ලකුණු සමග වර්ග කරනකොට ලකුණු මොකක් වුණත් අදාළ නැහැනේ. වර්ග තුන දැම්මා දෙක ගුණ කරා දෙගුණ කරා ලකුණු සමග. ඇති වෙයි නේද? ඔව්. හතර දෙනාටත් ඕක කරන්න පුළුවන්. උඹලා ඒක කරලා බලන්නත් ඕන. A ධන B ධන C ධන D මම මෙහෙම කරන්න. මම මේක පස්සේ ගානකින් මේක කරන්නම්. උඹලාට පොඩි ක්‍රියාකාරකමක් වශයෙන් උතෝරන මේක දෙන්න. මේක આવුත් මේකේ උත්තරේ දඩබඩ කරලා කොහොම ලියන්න පුළුවන් වේද? ඒකත් ඕනනම් කියන්න. ඕනනම් අපි කියමු. හොඳට අහගනින් කතාව. හරි උඹලම යෝජනාවක් දීපන් මට. දැන් මේක උඹලට මම ක්ෂණිකව කිව්වේ මම ගණන් ටිකක් දඩබඩ කරලා දැන් හදන්නම්. මට තීර ටික ඉවර කරලා දෙන්නම්. මේක කොහොම ලියන්න පුළුවන් වේද? ක්‍රමයක් තියෙනවද? තියෙනවා. එන්න පුළුවන්. ආවොත් අපිට කෙලිම ෂණිකව ලියන්න පුළුවන්. අපි දැන් ක්‍රමයක් මේකට හදාගමු. මොකක්ද දන්නවද ක්‍රමේ? මේක ගණන් එකක්. මේක ගණන් තව එකක්. මේ තියෙන දෙන්නෙක්. ලස්සනට මේක ලියපන්. A ධන B ගේ වර්ගය. උඹලා ඉදිරි කාලේ මේක ලස්සනට තේරෙයි කියලා මම අදහස් කරේ. මේ මොකද්ද ලස්සන තේරෙයි කිව්වේ මේ මේ වගේ දෙන්නෙක්ට හදන සූත්‍රයක් කීප දෙනෙක්ට පාවිච්චි කරන ක්‍රම ඉදිරි කාලේ තේරෙයි. ඒක ලස්සන සිද්ධියක්. දැන් බලපන් පද දෙකක් මේ තියෙන මේ වර්ගය. පද දෙකක එකතුවේ වර්ගය. x වගේ y වගේ. එහෙනම් මේක නෝමල් දාමු. පළවෙනි පදේ වර්ගය. මොකක්ද දෙන්නේ? A ධන B ගේ වර්ගය. ධන පද දෙකේ ගුණිතයේ දෙගුණය දාමු. නැත්නම් දෙවන පදේ වර්ගය දැම්මත් කමන්නේ. C ධන D ගේ වර්ගය. උඹලට තේරෙනවද මං කිව්වේ ධන දෙවරක් පද දෙකේ ගුණිතයේ දෙගුණය කියන්නේ මේක නේද? C ධන D. අපි නිකන් බලමුද මේක ප්‍රසාරණය කළා. තව ලස්සන තැනක් එයිද? මං හිතන්නේ අපි තේරුම් ගන්න බලමු. මෙන්න අහගනින් කතාව. මම එන්නම් දැන් මේ ඔක්කොම මම අයින් කරලා මම මේක සාරාංශ කරලා හොඳ ගණන් ටිකක් පිළිවෙලට හදන්නම්. එතකොට හොඳට තේරෙයි පාඩම. දැන් මෙන්න මම මෙතෙන්ට එන්නම් බලන්න. මේකෙන් අපි උඩට යන්කෝ. හරි. දැන් මේක පොඩ්ඩක් සීන් කරමු. පළවෙනි A වර්ගය. ධන B වර්ගය. ධන 2යි AB. ඒව මාරුණාට කමන්නේ නැනේ. මේක හරි. මේකට එන්නේ මොකද්ද? C වර්ගය. ධන D වර්ගය. ධන 2යි CD. තේරුණාද කතාව? මේක පොඩක් සීන් කරලා ගමු අපි. මොකද්ද සීන් එක? දෙවරක් වරහන් ඉවත් කරපන්. AC එනවා. ධන AD එනවා. ධන BC එනවා. ධන BD එනවා. කතාව සාධාරණයි නේද? ඔව්. දැන් තව ටිකක් පොඩ්ඩක් සීන් කරවලා බලමු. මෙන්න බලපන්. A වර්ග ධන B වර්ග ධන C වර්ග ධන D වර්ග. පද හතරෙම වර්ග එකතු වෙනවා.
තේරුණා නේද? ඊළඟට එන්නේ මොකද්ද බලපන්. ධන 2යි AB එනවා. ධන 2යි AC එනවා. මේ මෙතනින් එන එක. ධන 2යි AD එනවා බං. හරි. ධන 2යි BC එනවා. ධන 2යි BD එනවා. ධන 2යි CD එනවා. බලපන් හරිද කියලා. 1 2 3 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. ගානට 10 ඇවිල්ලා. මම පොඩි හොර ක්‍රමයකින් දැම්මි හැබැයි. නෑ හොර ක්‍රමයක් කියන හොර ක්‍රමයක් නෙමෙයි. මම අරක ලියන්න ගියේ මම පොඩක් ක්‍රමේ දන්න නිසා මම ලිව්වේ. මොකද්ද ක්‍රමය දැන් කියන්න. හොඳට අහගනින්. එතකොට නැවත මම මුලට එන්නම්. A ධන B ගේ වර්ගය පුළුවන්ද? පුළුවන්. පළවෙනි පදයේ වර්ගය පද දෙකේ ගුණිතයේ දෙගුණය දෙවන පදයේ වර්ගය. A ධන B ධන C ගේ වර්ගය පුළුවන්ද? පුළුවන්. A වර්ග ධන B වර්ග ධන C වර්ග ධන දෙගුණ දෙවරක් AB AC BC තුන් දෙනා මාරු කර දෙගුණ කර ඉච්චරයි. හතර දෙනා ටිකක් අමාරුයි වගේ. ඔය ටිකක් වගේනේ දිගයිත් වගේ. මේ තියෙන්නේ ඇත්තටම කවුද දන්නවද? A ධන B ධන C ධන D ගේ පට්ට වර්ගයේ උත්තරය තමයි මේ තියෙන්නේ. මේක දඩගාලා මෙහෙම ලියන්න පුළුවන්. හදිස්සියේ මෙහෙම එකක් තිබොත් මෙහෙම ලියන්නත් පුළුවන් ඕන. ඉතින් මින් ඉදිරියට මේ වගේ එකක් આવොත් අපිට මතකෙන් ලියන්න පුළුවන් වෙයි. දැන් නැත්තම් මෙහෙම ක්‍රමයට යන්න ඕනද? ක්‍රමයට යන්න ඕනේ නැහැ. මතකෙන් ලියන්න පුළුවන්. මමම ක්‍රමයක් උඹලට කියන්නද? මේක මම තව ඕනනම් මේක දිහා අපි දැන් මේක අමතක කරමුකෝ. අපි මේකේ ටික ලස්සන හොර කෙටි ක්‍රමයක් හොයමුද? හොයමු. මෙන්න බලපන් හොර කෙටි ක්‍රමේ 3-4 දෙනාගේම වර්ග දාපන්. ඊළඟට දැන් තියෙන්නේ මෙන්න මේක නේද? A ධන B ධන C ධන D නේ. 2 2 2 2 හැමදාම එනවා. මේ දෙක ගුණ කරපන් AB. ඊළඟට ඒත් එක්ක C ගුණ කරපන්. ඊළඟට ඒත් එක්ක D ගුණ කරපන්. අන්න 2යි AD තියෙනවා. තේරුණාද කතාව? ඊළඟට Bත් එක්ක C ගුණ කරපන්. ආයි Bත් එක්ක මෙහෙට එහෙම එන්නේ නැහැ. බලපන් 2යි BC තියෙනවා නේද? තියෙනවා. 2යි BD තියෙනවද? අන්න තියෙනවා. ඊළඟට ඒක ඉවරුනම ඊළඟ අකුරෙන් පටන් ගනින්. පටන් ගිහින් මේක ගුණ කරපන්. 2යි CD ආයි මොනවත් මෙහෙට එන්නේ නැහැ. මෙහෙට යන එක විතරයි වෙන්නේ. අන්න 2යි CD දැම්මම ඉවරයි. යන්තම් තේරුණා නේද? වර්ග 4 දැම්මා. මේකත් එක මේක මේකත් එක මේක මේකත් එක මේක දෙක දෙක එන්න ඕනේ. ඊළඟට මේකත් එක මේක මේකත් එක මේක දෙක දෙක මේකත් එක එනවා ඉවරයි. ඔච්චරයි. මේ අර්ථය අතන තියෙනවා. පට්ට සිරා මාර සිරා. උඹලා මේක මේ බලවන් මේකට 5 දාලා 10 දාලා 8 දාලා 20 දාපන්කෝ. 5 දාලා 10 දාලා 8 දාලා 20 දාලා ඔහොම මේ පැත්තෙන් සුළු කරාම මේ එකමයි මේ එන්නේ. ෂුවර් එකටම ෂුවර්. ඒක පට්ට ෂුවර්. හරි වටන දෙයක්. ගොම්පාට නෑ මෙතන. තේරුණා කිව්වේ මේ වගේ එකෙක් මෙහෙම ලියන්න පුළුවන්. මෙහෙම තිබොත් මෙහෙම ලියන්න පුළුවන්. අපි නිකන් මෙතනින්ම තව එකක් තේරුම් ගන්න බලමුද? P ධන Q ධන R ධන S කියපන් හරි. අපි නිකන් හිතුව මේකේ වර්ගය. කොහොම ලියන්න බලම ලියපල්ලා හිතලා කියපල්ලා දැන් බලන්න. මොකක්ද දෙන්න ඕනේ නම් P වර්ගය ධන Q වර්ගය ධන R වර්ගය ධන S වර්ගය ධන මේකයි ධන 2යි PQ ධන 2යි PR ධන 2යි PS දැක්කද උඹලා ධන 2යි QR ධන 2යි QS ධන 2යි RS ඉවරයි. ඔන්න කතාව. ප්‍රශ්නයක් වෙන්න බෑනේ. උඹලා ඩිකමට හිතපන් රින තිබ්බන කිසි ප්‍රශ්නයක් නැහැ. ලකුණත් එක්ක සීන් කර ඵලයන් වැඩි කොට. තේරුණානේ කියුවද? බොහොම සරල දෙයක්. අපි එකක් බලමු. මම හිතේ දෙනවා දැන් කොහොමද තියෙනවා මම උදාහරණ කීපයකට අතර මම ආයෙසරයක් ලියනවා. ඒක ඇත්තටම මේකෙත් මම දාලා තිනවා පොඩි දෙයක් මම මේක ගන්න ගතර. මම මේකේ print එකක් ගත්තා. උඹලත් මේකේ ගන්න ඇති මම මේකේ පූර්ණ වර්ග කීපයක් දැම්මනේ. හරි. පූර්ණ වර්ග කීපයක් මම දාලා තිනවා. හරි. මම මේ වගේ එක ගානකුත් දැන් හදලා පස්වෙනි ගාන එක තියෙන්නේ. මම හිතෙන් එන්නම් අපි ඒක ලස්සන කරමු. ඔය තියරි ටිකෙන් පස්සේ අපි ගණන් ටිකත් හොඳට හදලා කොහොම හරි ඉතින් මේකේ මොනවා හරි රුකුලක් අරගෙන හොඳ ලස්සනට අඩියක් ඒ ලෙවල් වලට තියපන්. සුළු කිරීම නැතුව මොනවත් කරන්න බෑ. අන්තිමට පස්සේ තොපිට තේරෙයි සුළු කිරීම තමයි මැත්ස් කියන්නේ. මැත්ස් වල මොනවත් නැහැ. දෙන මගුල සීන් කරගන්න තියෙන්නේ. සුළු කිරීම එන්නේ තැයක් නැහැ. ඉතින් ඒක අර හොඳට හුරු වෙනවා කියන්නේම අර විෂය කරුණු මරුවට අහු වෙනවා. හරි. ඇති කියමුකෝ මම මේකේ තව එකක් මම මෙහෙම කරන්නම්. මම ටිකක් ඔව් දැන් මේක නම් හරි. මේක හරි කියමුකෝ අපි ටිකක් හැඩේ වෙනස් කරලත් බලමුද බං. පොඩි දැන් හැබැයි මේක රිවිෂන් නිසා ඉතින් උඹලා මේක මොනවා හරි කරගන්න දැනගන්න ඕනේ. මට තේරෙන්නේ නැහැ. උඹලත් සහයෝගය දීපල්ලා මොකද මේක දැන් මේ අර යන සිස්ටම් එකට අනුව ඉතින් මේක වැඩි කාලේ නාස්ති කරන්නත් බෑ. ඉතින් වැඩි කාලේ අඩුවෙන් කියලා දඩබඩ ගාලා කියලා හරියන්නේත් නැහැ. කියන දේ අර්ථයක් වෙන්නත් ඕන. අර්ථ වෙන්න කියලා ඉතින් ඒකම කියලා හරියන්නේත් නැහනේ. හරි. පූර්ණ වර්ගයේ ටිකක් පුළුවන් නේද දැන් උඹලට? හරි. ඒතකොට අපිට විශේෂ ගානකටත් යමුද? යමු. මම නිකන් පොඩි ගානකින්ම මෙහෙම කරන්නම්කො. මෙන්න බලපන් මේ විශේෂ ගණන් දෙක තුන මම හදන්නම්. 2යි A ධන 3යි B මේකේ වර්ගය.
ඒක විශේෂ විදිහට හදමු බලන්න. පළවෙනි පදේ වර්ගය. මොකක්ද දෙන්නේ? 2a වල වර්ගය නේද බං? ඔව් දෙවෙනි පදේ වර්ගය 3b වල වර්ගය. අනිවාර්යයෙන් මෙහෙම එන්න ඕනේ. මේ කොටසේ පළවෙනියට ඉන්න එකාගේ වර්ගය. ධන 2 වැඩි කිරීම 2a වරක් 3b. හරියටම ගන්නවා නම් ඔහොමයි ක්‍රමේ. මේවා හිතෙන් දැම්මොත් මොනවද වෙන්නේ? මොනවත් වෙන්නේ නැහැ. හිතෙන් තමයි දාන්න ඕන. මේ වෙලාවේ තොපි ඕ ලෙවල් ඩයල් ටිකක් ඉන්නේ. ඒක උන්ට ගැලපෙන්න උගන්නන්න එපා. ඒක උනට එහෙම නැහැ. අපි දැන් සිලබස් එකේ ටිකක් දුර ගියේ උන්නේ. ඔව්. එහෙනම් ෂේප් එකේ මේක ගැලපෙන්නේ නැහැ වගේ. ෂේප් එකේ උතනින් අයින් යන්. ඉතින් වෙන රෙද්දක් අස්සේ බලන්න හරියන්නේ නැහැ. මේක අස්සේ තීරුම නැහැ නේ. ඕන්නම් බලපන්. අර්ථයක් එයි නම් බලපන්. නැත්තම් ඉතින් ඒක බැන බැන ඉන්න එක නෙමෙයි කරන්න ඕනේ. ෂේප් එකේ අයින් වුණා. ඉතින් ඕකනේ කතන්දරේ හරි. එතකොට හරි මෙතනදී කතාව මේක බලමු. හරි මේකේ උත්තරේ 4a වර්ගය. ධන 9b වර්ගය. ධන 4 3 12යි 12ab. හරිද කතාව හරි. මම නිකන් සරලව පෙන්නුවේ x ධන y ගේ වර්ගය හරහා මේ වගේ තැනක් ගොඩ දාන ක්‍රමය. පැහැදිලි නේද? මම තව එකකට එන්නම්. මේ බලපන් 2a ඍණ 3b ඍණ අපි ගියමුකෝ නම් 5යි සීම දාමු බං. පට්ට සිරා එකක් හදමු. ඔන්න ඔහොම එකක් කියපන්. මම දැන් මෙහෙමයි. රිවිෂන් නිසා කාලය ඉතිරි කරගන්නත් ඕන නිසා ඉක්මනට මම මේක ඉවර කරන්න. ඒක කමන්නේ අපි හිතෙන් මගේ උත්තර දාමු. එකක් විතර ධන දාමුද බං එක්ක. මේක ධන දාමු. හරි. හොඳයි. ඔන්න හරි. දැන් මේකේ උත්තරේ මොනවා වේද? පළවෙනි පදේ වර්ගය. කලබල නැතුව දාමු. 2a වල වර්ගය. 2a වල වර්ගය කියනම 2a ගුණ කිරීම 2a. නැත්නම් 2a වල වර්ගය. එතකොට එන්නේ 4a වර්ගය. පළවෙනි පදේ වර්ගය හරි. දෙවෙනි පදේ වර්ගය ඍණ තිබුණත් ඒක හරි. ධන 9b වර්ගය. ධන 25යි c වර්ගය. කතන්දරේ හරි නේද? හරි. ඊළඟට පද දෙකේ ගුණිතයේ දෙගුණය. ගුණිතයේ දෙගුණය. ගුණිතයේ දෙගුණය. ලකුණ සමග. ලකුණු සමග යකෝ නිකන් හරියන්නේ නැහැ හරි. මේ දෙක ගුණ කරපන් දෙගුණ කරපන් 6යි 6යි AB නෙමෙයි යකෝ ඍණ 12යි AB. මොකද උඹලා කියන්නේ 12යි AB. තේරුණා නේද කතාව? මේ දෙක ගුණ කරපන් දෙගුණ කරපන් 10යි AC කියන්නේ යකෝ 20යි AC. තේරුණා නේද කතාව? හරි. ගුණ කරපන් දෙගුණ කරපන් 15යි කියන්නේ 30යි. 30යි කියන්නේ ඍණ 30යි. ඍණ 30යි BC අන්න සිරා පට්ට සිරා. මීට වඩා අරගෙන යන්නේ නැහැ. දැන් රිවිෂන් එකක් කරහා මේ දඩබඩ ගාලා කියාගෙන යන්නේ. ඒකට ඒක ඇති වෙනවනේ. ඊට වඩා යන්න බැරි වෙනවනේ. නැවත නැවතත් කියන්නේ නැත්තම් මම නෝන්ඩි මෙතන. කියන්නේ මෙහෙමද වේගින් උගන්වන්නේ කියලා ඒක අහනවනේ. ඒතොර ඒක ගැලපෙන්නේ නැහනේ. දැන් මේක මොකද්ද කියන එක තේරුම් ගන්න. අද අලුතෙන්ම සෙට් වෙච්ච එකක් නිකන් බලාගෙන ඉන්නවා නම් ඌට හිතේ මේ දඩබඩ එහෙම නෙමෙයි. මේ රිවිෂන් යකෝ සුළු කිරීම රිවිෂන්. දැන් කිව්වනේ. සුළු කිරීම රිවිෂන්. රිවිෂන්. නැවතත් රිවිෂන් කියන්නේ කරපු එක මතක් කිරීම. ඒ ඇති. ඔන්න කතන්දරේ හරි. දැන් අපි තව එකකට යමු. ආයි මේක තව ඕනේ නැහැ. දැන් තේරෙනවනේ කතාව. හරි. ඉතින් උඹලා ප්‍රැක්ටිස් කර කර ඒක හදන්න ඕනේ. හදන්න ඕනේ. ඉතින් මම දැන් මම ටියුට් එකේ මම දාලා කරන හෙන්න ගණන්තෝකයක් දාලා හදලා මේක අමුතු සීන් වලට දාලා හදනවා. මේ වෙලාවේ මෙන්න තියෙයි මම මේකට දාපු ගණන් ටික ඔක්කොම හදලා පිළිවෙලට පෙන්නන්න. හරි ඇති. යමන් ඊළඟ එකට හරි. මම යනවා මෙතෙන්ට. දැන් මේකත් හරිද? හරි. ඔන්න මේක හරි. දැන් අපි යමු එහෙමනම් මම කියන්නම් මෙහෙම. අපි ගමුකෝ මෙහෙම A ඍණ 2යි B ධන 3යි C. ධන 3යි C ඍණ D. හරි අපි ඔහොම කියමු. හරි. මේකේ වර්ගය. මේකේ වර්ගය මටත් තේරෙන්නේ නැහැ ඔය කෑ ගැහුවට. දඩබඩ ගාලා ලියන්න මටත් තේරෙන්නේ නැහැ. අපි හිමීට ලියාගෙන යන්න මටත් මතක නැහැ ඔක කිව්වට. ෂේප් එකේ ලියමුද අපි? හරි අපි දෙකොල්ලම ලියමු. උඹලා හිතෙන් ලියන්න පුළුවන්. ඇති හිතෙන් හිතලා අයින් කරපන්. එච්චරයි. පුරුදු වෙන්න ඕන නම් හොඳ ලස්සන මේක පුරුදුයක්. පළවෙනි පදේ වර්ගය. පළවෙනි පදේ වර්ගය කියන්නේ A වර්ගය. දෙවෙනි පදේ වර්ගය. ඒකට ලකුණු බලපාන්නේ නැහැ. ධන 4යි B වර්ගය. සිරා. ධන 9යි C වර්ගය. ධන D වර්ගය අන්න වර්ග 4 නම් හරි. හරි නේද කතාව? හරි. මේ දෙක ගුණ කරපන් දෙගුණ කරපන්. ගුණ කරපන් දෙගුණ කරපන්. ගුණ කරපන් දෙගුණ කරපන්. මේකත් ඉතින් වැඩේ කොට. ඔච්චරයි. එහෙනම් මේ දෙක ගුණ කරපන් දෙගුණ කරපන්. මම කෙලින්ම ලියන මේ පැත්තෙන්. එහෙනම් ලකුණ තීරණය කරපන්. ලකුණ ඍණ 2යි AB නෙමෙයි යකෝ 4යි AB. සිරා. මේක ගුණ කරපන් ලකුණ ගුණ කරපන්. ඒ කියන්නේ 6යි AC බං ධන 6යි AC. මොකද උඹලා කියන්නේ ධන 6යි AC එන්නේ. ධන 6යි මේ ලකුණත් එක්ක ගුණ කරගෙන මේ දෙක ගුණ කරපන් ලකුණ සමග ඍණ AD කියන්නේ ර්ණ 2යි AD. ආයිලෙල. ඍණ 2යි AD බං ඍණ 2යි AD. මම මේ පැත්තට ගන්නම් මෙතෙන්ට එන්න දැන්. හරි. ඍණ 2යි AD. මේකෙන් මේක හරි. මේකෙන් මේක හරි. මේකෙන් මේක හරි ලකුණ සමග. මේකත් එක්ක මේක ලකුණ සමග ඍණ බං ඍණ 6යි කියන්නේ 12යි BC එල. මේකයි ලකුණ සමග පට්ට ධන ඉන්නේ 4යි BD එල. ඔන්න එකේ හරි ඉවරයි. මේකට සීන් කරපන් ලකුණ සමග සීන් කරපන්. 3යි වෙන්නේ 3යි කියන්නේ ඍණ බං. එතකොට එන්නේ ඍණ 6යි CD අන්න ෂුවර්. ඔන්න ඕක තමයි කතාව. ඔච්චරයි. ඔන්න ප්‍රසාරණය. තේරුණාද කතාව? හරි. මේ තියෙන්නේ පූර්ණ වර්ගයක් ප්‍රසාරණය කිරීම.
පූර්ණ වර්ගයක් ප්‍රසන්න. පහක් આવොත් එහෙම කියන්න එපා බං. පහක් කියන රෙද්දක් ඉන්නේ නැහැ. හදිසියවත් આવොත් තුනක් කඩපන් දෙකක් කඩපන්. අර තුනට ආයෙ සීන් කරපන්. අර දෙකට ආයෙ සීන් කරපන්. එච්චරයි කතාව. හයක් આવොත් තුන තුන කඩලා සීන් කරපන්. එච්චරයි. එහෙම එනවා. ඒක අසම් ගුම් පට්ටන එහෙම આવොත් එහෙම වෙන්නේ නැහැ. අපිට අහුවෙම උපරිම ඕවා තමයි අහුවෙන්නේ. තේරුණා කියන්නේ හරි. එතකොට ඔන්න මේක හරි. මම හිතනවා දැන් මේක තව හැඩ කර වෙනස් කර කර නෑ දැනට මම මේක ඇති කියලා කියනවා. ඉතින් උඹලට ඕන පූර්ණ වර්ගයක් පුළුවන්. හරිද කතාව හරි. දැන් අපි යමු තව දෙයකට ඒ උඹලා දන්න දෙයක් කියන්නේ. මේක උඹලා දන්න. මට ෂුවර් උඹලා මේක දන්නවා කියලා. උඹලා දැනගත්තට හැබැයි තව මොහොතකින් උඹලට බැරි වෙනවා. උඹලා තව ටිකකින් දන්නේ නැති එකක් එනවා. ඔන්න දැන් මම එන්නේ යන්නේ. දැන් සීන් එකට මම අතන වර්ගයේ සීන් කළ ඉවරයි. ඔන්න පූර්ණ වර්ගයේ හරි. ඉතින් උඹලා දකින්න ඕන හරි මම කියන්නකො මෙතන. උඹලා දැන් මෙන්න මේක ගැන මොකද කියන්නේ? උඹලා කියන්නේ මොකද්ද මෙන්න මේ ගැන? මට මේකට උත්තරයක් දීපන්. මෙන්න මේකට උත්තරයක් දීපන්. මේක මොකද්ද? මේක x ධන y ගේ ඝනය. ඔව් උඹලා ලස්සන උත්තරයක් දී. x ධන y ගේ ඝනය. උඹලා කියයි ඕක අපි ගිය සතියේ කරානේ කියලා. ගිය සතියේ නන් නෙමෙයි දැන් කාලයක් තමයි. එදා කරානේ කියලා කියයි. එදා කරාද නැද්ද කියපන්. අපි මේක ගිය කලින් වීඩියෝ එක බැලුවා නම් උඹලා කලින් අපි මේක කරාද නැද්ද? කරේ නෑ යකෝ. කලින් කරේ නෑ. ඇයි යකෝ නැත්තේ අපි කරේ බං? අපි කරන්නේ යකෝ x ධන y දාගෙන ඊළඟ x වර්ගය ඍණ xy ධන y වර්ග පට්ට බොරු යකෝ. ඔහොම රෙද්දක් කරේ නෑ අපි. අපි මෙහෙම එකක් කරානේ බං. ඔව් එහෙම එකක් කරා. එහෙම එකක් නම් කරා. මේකද මේ තියෙන්නේ? කොහෙත්ම නෑ යකෝ. මොකාද මේ? මේ යකෝ පට්ට x ඝණය ධන y ඝණයේ සාධක බං ඒක. මේක තමයි මේ. මේ මගුලක් නේ. ඉතින් යකෝ දෙකම එකයිනේ. දෙකම එක රෙද්ද නම් හරියන්නේ නෑ පුතෝ. මං එදා කතා කරා ඒක. මේ දෙකේ වෙනස දැකපන්. පූර්ණ ඝණයක් මේ තියෙන්නේ. මේ තියෙන්නේ ඝන දෙකක එකතුවක්. මේ ඝන දෙකයි කිය. මේක සාධක වලට ලියන්න පුළුවන් වෙන කතාවක්. පටල ගන්න එපා. මේක හරි. මේක හරි කියන්නේ මෙතන හැටියට මේක හරි. මේ දැන් හරි. මේකයි වැරදි. වෙනස්. මේ තියෙන්නේ ඝන දෙකක ඓක්‍යයක්. මේ තියෙන්නේ පූර්ණ ඝණයක්. ඒක දෙකක්. තොපි දන්නවා මේකේ උත්තරේ උඹලා දන්නවා. මං දැන් එන්න යන තැන කියන්නම්. මේක කියපන් පුළුවන් නම් A ධන B ගේ 7 වෙනි බලය කියපන්කො මොකಾದ කියලා දන්නේ නැහැ තොපි. අන්න තොපි දාගෙන පැස්කල් ගහගෙන නටන උඩ පනිනවා. ඒ පැස්කල් රෙද්දක් ඕනේ මම කියන සීන් එක මෙහෙම කරනකොට ගන්න ක්‍රමය. මේවා එනවා. සිලබස් එකේ තියෙන මරුවට තියෙනවා. ආයි දැන් ගණන් අරන් පෙන්නන්න ඕනේ. ගණන් ගත්තක් තියෙනවා 80 නෑ පා. මේක අයින් කරමුකෝ අපි. පොත් ඕනේ නෑ දැන්. ඒව කියන්න ඕනේ. එනවා දිගට. මම කිව්වොත් එනවා. කිව්වම ආයි තියෙන බොරු කියන්නේ නෑ කො එනවා කියලා. ඕන තරම් තියෙනවා. ද්විපද ප්‍රමේය හැර වෙන තැන්වල එනවා. ඒකයි කේස් එක. කතාව නවත්තමු. මේක කොහොමද ලියන්නේ? ඒක ලියන්න කලින් මේක ලියපන්කො ඉස්සෙල්ලා. උඩේ උඹලා දන්නවද නැද්ද? දන්නවා. කියපන්කො සිංහලෙන් ඝන දෙකක ඓක්‍යයක් නෙමෙයි යකෝ පූර්ණ ඝණයක්. හරි. දෙකක් වශයෙන් උඹලා මේක දකින්න ඕන. මම මේක එන ක්‍රමෙත් එක්ක කියන්නම්. මට කියපන් මේකාගේ උත්තරේ උඹලා කියපල්ලා. ඕ ලෙවල් තියෙනවා. හැබැයි මේක නම් උඹලා කියනවා. මට සාමාන්‍ය ෂුවර් මම ඉතින් ක්ලාස් වල මට අත්දැකීම් මම දන්නවා. මේක කියනවා දඩ බඩ ගාලා. ඇත්තටම කියනවා. උඹලා මේක දන්නේ නැහැ. තොපි දන්නේ නැහැ. මමයි එදා කියලා දුන්නේ. නෑ ඒක මට වැරදි වචන කිව්වේ. මමයි කියලා කිව්වේ මේ ඕ ලෙවල් වලින් පස්සේ මම තමයි. වෙන ක්ලාස් එකක නොකිව්වොත් මම තමයි කිව්වේ. මම තමයි කිව්වේ කියන්නේ මහලුකු දෙන්නේ යකෝ. සාරාංශය ඕ ලෙවල් තිබ්බේ නැහැ කියලා කිව්වේ මම. තේරුණා කියන්නේ හරි. ඒතකොට දැන් මේක අලුත් දෙයක්. මේක ඕ ලෙවල් තිබුණා. මම දන්නවා තිබුණා බව. ෂුවර් තියෙනවා ඔක. ෂුවර් තිබුණා. දැන් පොතේ තියෙනවා. මේකේ උත්තරේ උඹලා දන්නවා. මං ඇත්ත උත්තරේ ලියලා එන ක්‍රමෙත් මං කියන්න. මොකක්ද උඹලා දන්නවා බං කියපළ බලන්න. x ඝනය ධන උඹලා දන්නවා 3x වර්ග y 3xy වර්ගය ධන y ඝනය උඹලා දන්න බව මම දන්නවා. ෂුවර් ඔක උඹලා උඹ දන්නවා. මේක හරිද? හරියටම හරි. බොරු නෙමෙයි මේක හරියටම හරි. මේක නෙමෙයි මේ දෙකක්. මේකත් හරි. මේකත් හරි. දෙකක් යකෝ දෙකක්. මේවා වරද්දනවනේ මාරු විදියට. තොයි පොඩි උන්දි වරද්දනවා සාධාරණයි. හැබැයි එතනින් පස්සේ ඒ වලට ඇවිල්ලා විෂය යනකොට ඉතින් මේව වරද්දාගෙන හරියන්නේ නැහැ නේ යකෝ. ඒතර විෂය කරුණු එපා වෙනවා. කරන්න බෑ ඊට පස්සේ. සුළු කිරීම පට්ට ගාලා තියෙනවා. ඉතින් ඒක එහෙම වෙන්න එපා. ඒක පුරුදු වෙන්න බොහොම හිමීට සියුම්ම යන්න ඕන ඔකට. දැන් සෑහෙන දිනක් තරංග කියලා තොපි වැඩ නොකර එහෙම දැන් මේ ඒලට සෙට්ල් වෙලා නැත්නම් හරි භයානක අපරාධයක් ඒක. අපරාධයක් ඇත්තරම. මේ වටිනා කාලේ තොපිට රෙස්ට් කරන්න නෙවෙයි යකෝ මේ කොරෝනා කාලේ දුන්නේ. ඒ සබහා ධර්මයෙන් දීලා තියෙන හොඳට සෙට් පියාව ඒ ලෙවල් වලට කියලා මේ දුන්නේ යකෝ. ඉතින් ඒක ප්‍රයෝජන ගන්න ඉස්සෙල්ලා. හරි. ඒක නතර කරපන් දැන් එදා වගේ කයියට සෙට් නේ වුණොත් එහෙම. එදා බලෙන් තොපිට කයියක් ගැහුවනේ. හරි. දැන් ඒක අතහැරපන්කෝ. මෙන්න කතාව. මේක හරි. මේක හරි. අපි මේකේ තියරිය බලමු. තියරිය නෙවෙයි. ක්‍රමයේ බලමු. තියරිය පස්සේ බලමු. මෙන්න මේකේ ගණය දාපන්. ඊළඟට මේකෙන් වර්ග එකක් අඩු කරලා අනිත් එකෙන් එකක් වැඩි කරපන්. y වෙන එකක් දාපන්.
මේ පළවෙනිම ඉන්න එකයි ගණේ දාපන්. ඊළඟට ඒකගෙන් එකක් අඩු කරලා අනිත් එක ඇඩ් කරපන්. අරකගෙන් තව එකක් අඩු කරලා අනිත් එක වැඩි කරපන්. අරක අඩුම කරලා අනිත් එක වැඩිම කරපන්. මම පස්සේ කියන්න. තුනේ ඉලක්කම් දෙකක් එනවා. උඹලා දන්නවා. මම කියලා දෙන්නේ නැතුව උඹලා දන්න දැනුමින් ඔන්න ඕක උත්තරේ. මගේ ක්‍රමය ඕක නෙවෙයි. මං ඊට වඩා ලස්සන කියනවා හිටපන්. මම ගොම් පාට්නේ මත් දඩ ගාලා ලොකු එකක් අරන් එක මොහොතින් ඉවර කරනවා ඕන එකක් පුළුවන්. මම උඹලා ක්‍රමය මතක් කරේ. ඒතර මේක උඹලා ක්‍රමය වෙන්නේ ඔන්න ඔහම තමයි. මන් දන්නේ. ඔන්න ඔහම තමයි. ඒතර මේක හිතෙන් දාන්න පුළුවන්ද? පුළුවන්. මෙහෙම තිබ්බොත් මෙහෙම ලියන්න පුළුවන්ද? අනිවාර්යෙන් පුළුවන්. මේවා එනවාද? ඇත්ති පදමට එනවා. ඇත්ති පදමට එනවා. එනවා දිගටම. අපේ සබ්ජෙක්ට් එක ඇතුලේ මරුවට එනවා. මේක වෙන එකක්ද වෙන එකක්. මේ මොකද්ද ඝන දෙක යික්කයක්. අර මොකද්ද පූර්ණ ඝනයක්. ඒකා ප්‍රසාරණය කරන්න පුළුවන්. මේකා සාධක වලට කඩන්න පුළුවන් කොටස් දෙකක ගුණිතයකින් දක්වන්න පුළුවන්. ගුණිතය මෙහෙම එන්නේ. මේක ලියපු නිසා මම නිකන් ලියන්නම් x ඝනය ඍණ y ඝනය මතකයි නේ ඔබලට. x ඍණ y වරක් පළවෙනි එකේ වර්ගය x වර්ගය ධන xy නෙමෙයි යකෝ 2xy ද xy ද කියපන් 2xy ද xy ද 2xy ද xy ද 2xy රිද්ද නැහැ යකෝ ඔන්න ඔහොම තමයි එන්නේ ෂුවර්ද මේක මෙහෙම සීන් කරපිය මේක එනවා අනිවාර්යයෙන් ඒත් ඇති මේක එහෙම කරපන් ඒත් එනවා මේක ෂුවර්ද බං අරක කියලා ඔව් අන්ෂුවර් වගේනේ අන්ෂුවර් නම් ෂුවර් කරගනි එහෙම ෂුවර් කරගන්න පුළුවන් ද යකෝ පුළුවන් යකෝ අනිවාර්යෙන් ෂුවර් කරන්න පුළුවන් කොහොමද ෂුවර් කරන්නේ හරිද මේක අතහැරපන් කොහොමද මේක ෂුවර් කරගන්නේ? ඒකත් කියපන් දැන් කොහොමද මේක ෂුවර් කරගන්නේ ඇත්තට? දැන් මම ලියපු නිසා වෙන්න බෑනේ යකෝ. හරි. ඕලෙල් පොතේ තිබ්බ නිසාත් නෙවෙයි. හරි මෙහෙම ලියපේ කෙලින්ම. x ධන y ගේ පට්ටවල්. මේ පොඩි දේවල් ද යකෝ උගන්නන්න යහන්න එපා. දැන් තොපිට මං කියවනේ මේ පොඩි දේවල් තමයි උගන්නන්නේ. මේක දැන් කොහොමත් එහෙමනේ යකෝ. මේක ලොකු උගන්නලා හරියන්නේ නැනේ. ඔන්න ඔහමයි කතාව. මේක ලියපන් මෙහෙම. මේක ලස්සනයි. මගුලක ඝණය. එකෙකුයි වර්ගයයි. x ඝණය කියන්නේ x උයි x වර්ගයෙන් හරි. මේක දැන් සීන් කරපන් මෙහෙම. x ධන y මේක ලියපන් පළවෙනි පදයේ වර්ගය පද දෙකේ ගුණිතයේ දෙගුණය පද දෙකේ ගුණිතයේ දෙගුණය දෙවන පදයේ වර්ගය සිරා ඒක නම් හරිනේ බං මම කියන්න මෙහෙම මේකද මේ තියෙන්නේ x ධන y ගේ ඝනය කියන්නේ මේකද ඔව් මේක වරක් මේක හරිනේ මේ කොටසයි ගලේ හරි මේකා කියන්නේ මේක අයල දැන් මේක සීන් කරවපන් මේකෙන් මේක x ඝනය මේකෙන් මේක 2x වර්ග y මේකෙන් මේක ධන xy වර්ගය මේකෙන් මේක ධන yx වර්ගය මේකෙන් මේක ධන 2xy වර්ගය ධන y ඝනය හරිද බම් මේක දන්නේ මට තේරෙන්නේ නැහැ x ඝනයක් නම් එනවා ධන 2x වර්ග හරි යකෝ 2x වර්ග y නේ බං සිරා මේ තියෙන සජාතිය සජාතිය පට සජාතිය ඒ කියන්නේ ධන 3x වර්ග y සිරා මේ යකෝ සජාතිය එල ඒ කියන්නේ 3xy වර්ගය එල ඒ තියෙන්නේ අන්න යකෝ මරුවා ඒක තමයි මම අර ලිව්වේ හරි මොකද්ද මේ කරේ පූර්ණ ඝනයේ ප්‍රසාරණය ඕක තමයි කතාව ඍණ තිබුණා නම් මම මේ හොඳ රිවිෂන් පාරක් දරබඩ ගාලා ගිහිල්ලා මම පස්සේ උඹලට සීන් කරවන්නම් ඍණ තිබුණා නම් උඹලා දන්නවා කීපල උඹලා දන්නවා මොකද දෙන්නේ ඍණ තිබුණා නම් එන්නේ උඹලා දන්න නිසා මම උඹලගේ දන්න මතකයි දන්නවා කියන්නේ ඕල් පොත පෙරලිපියව දැන් මොනවත් නොකර මෙච්චර කල් ඉන්න ඕල් පොත පෙරලපන් ඕල් පොතේ තියෙනවා මුලටම ධන එනවා ඊළඟට ඍණ තිබුණොත් මෙතන මේ ලකුණ මාරු වෙනවා ඍණට ඊළඟ ලකුණ ආයි ධන වෙනවා ඊළඟ ලකුණ ඍණ වෙනවා ධන ඍණ වශයෙන් මාරු වෙවි ලකුණ යනවා ඇති හොඳට මේ මොකක්ද අපි කරේ පූර්ණ ඝනයේ ප්‍රසාරණය සිලබස් එකේ තිබුණාද අපි ඔව් ඕ ලෙවල් තිබුණා මේ මොකද්ද අර කලින් මොකද්ද ඝන දෙකක අයික්‍ය තිබුණාද සිලබස් එකේ නැහැ ඒක අපි දැන් දන්නවා දෙකේ වෙනස දැන් ඔබලා දන්නවා මේ තියෙන්නේ දෙකක් නැවත ලියනවා x ඝනය ධන y ඝනය ඝන දෙකක අයික්‍ය සාධකයක් මේ තියෙන අයික්‍ය සාධක වශයෙන් ලියන්න පුළුවන් මේ තියෙන්නේ පූර්ණ ඝනය පට්ට දෙකක් සම්පූර්ණ දෙකක් මේක සාධක වලට කඩලා ගුණිත වශයෙන් ලියන්න පුළුවන් ගිය සතිය කලින් සීනේ මේක පූර්ණ ඝනය අර හිම ප්‍රසාරණය කරන්න පුළුවන් තේරුණාද කියන්නේ ඔව් එහෙමනම් දැන් මම මේක නෙවෙයි යන්නේ කෙලින්ම සීන් එකට යන්නේ අනම්මනම් ගොම් පාට් නෑ මම මෙහෙමත් තව දෙයක් කියනවා කියලා පටන් ගන්න දැන් අමතර දෙයක් ඔන්න x ධන y ගේ වර්ගයට මට කියපම් පද කීයක් එනවද කියලා මෙන්න මේ කොටු කරපු x ධන y ගේ වර්ගයට පූර්ණ වර්ගයට පද කීයක් එනවද මතක නෑ තේරෙන්නේ නෑනේ x වර්ගය 2xy ධන y පද 3යි බා පද 3යි පූර්ණ වර්ගයට පද 3ක් එනවා පූර්ණ ඝණයට පද කීයද බං 1යි 2යි 4ක් එනවා උඹලා හිතන්නේ x ධන y ගේ පස්වෙනි බලයේ වගේ ආවොත් පද කීයක් ඒද උඹලා හිතන්නේ කීයක් ඒද 6ක් එනවා ෂුවර්ද ෂුවර්
සැකයි නම් සැකයි නැති ඔය ගුණ කර කර බලපිය තුරේනවා 6ක් එනවා. තේරුණා කියන්නේ හරි. කියන්නේ බලයට වඩා එකක් වැඩියෙන් පද එනවා. දැනගෙන ඉන්න ඕනේ. අපිට වෙනම පාඩමක් එනවා බං අන්තිම කාලේ. අන්තිමම සිලබස් එකේ අන්තිමටම කලින් තියෙන පාඩම. කොහමද අන්තිමටම මේකේ තියෙන පාඩම 13 වසරේ ද්විපද ප්‍රමේය, ද්විපද ප්‍රසාරණය. පට්ට සිරා දඩ ගේමක්. පට්ට ගේමක් දෙනවා. ඒකට මරු ගේමක් දෙනවා. x ධන y ගේ 5678. උඹලා හිතන පද කීයක් ඒද? 5679ක් එනවා. ඒකේ කීයද? ඒ 3644 වෙනි පදයේ කීයද? පිස්සු වෙදරනේ යකෝ ඒක. දැන් ලියන්න පුළුවන් බම් මෙහෙම කරනකොට මට නම්. මෙහෙම කරනකොට ලියන්න. පිස්සුද යකෝ එහෙම ලියන්න? පුළුවන් ලියන්න. ඇත්තද බොරුද? ඇත්තට කිව්වේ. මේ මැජික් දෙන මැජික් ඇතිරෙත් දන්නේ මොලෙන්ද මං කිව්ව ඇති මොල මගුලකට නෙවෙයි යකෝ ඒක කිව්වේ. ප්‍රමේයක් අපේ තියෙනවා. ගානකුත් එනවා. අපිට කොටසක් තියෙනවා ද්විපද ප්‍රමේය. ද්විපද ප්‍රසාරණය කියලාත් කියනවා. ඒකෙදි කියන්නේ මේක තමයි. මෙහෙම දැම්මට මම දැන් මේක ලියන්නේ මෙහෙම කරනවා මට ලියන්න පුළුවන්. මෙන්න මේකට තියෙනවා පද 5679ක්. මට ලියන්න පුළුවන් 3644 වෙනි පදේ දැම්මට දඩබඩ ගාලා මේක ලියන්න පුළුවන්. දඩබඩ ගාලා ලියන්න පුළුවන්. ඒ දඩබඩ ගාලා කිව්වේ යකෝ හිත දඟල ඉන්නේ නැතුව කියන්න පුළුවන්. දැන් තොපෙන් ඇහුවොත් එම දඟලනවනේ මේක කියන්නේ සාධාරණයි. ඒ උඹලා දන්නේ නැති හින්දානේ. දැනගත්තම තොපිට තියෙන ඇන්ද ඇති මගුලක් නැහැ ඒකේ. ඒක වෙන කතාවක්. මේ පද දෙකේ මේ වගේ බලයක්. ඒතකොට මේකේ පද මං කිව්වේ එකක් වැඩිපුර එනවා. 5679ක්. තේරුණාද කියන්නේ? හරි. එහෙනම් මේකට පද කීයක් එනවද? 4. අන්න ආවා. හරි. x ධන y ගේ වර්ගයට පද 3යි. x ධන y ගේ 5 වෙනි බලයට පද 6ක් එයි. එතකොට දැන් මං කෙලින්ම සීන් එකට බහින්නද? උඹලා කොහොමද මේක ප්‍රසාරණය කරන්නේ? x ධන y ගේ 5 වෙනි බලේ දට්ටබඩ ගාලා ලියන්න පුළුවන්ද? පුළුවන්. මට පුළුවන්ද? මට මරුවට පුළුවන්. උඹලට පුළුවන්ද? පුළුවන් ඇති අනිවාර්යයෙන්. මීට වඩා හොඳට පුළුවන් වුන් ඇති. දැන් සෑහෙන හොඳ දුර ගියුන් ඇති. අපි නොගියුන් ගැන කතා කරමු. ගියුන් ගැන දැන් කතා කරන්න ඕනේ නෑනේ. ගියුන් ගැන තමයි කතා කරන්න ඕනේ. නමුත් තාම ඒ වල පටන් ගත්තේ නැති නිසා අර වැඩ කරන්න ආපු නැති එකාටත් උදව්වක් දෙන්න ඕනේ. ඇත්තටම උදව්වක් දෙන්න ඕනේ. මොකද හේතුව තාම තොපි මුලනේ. දැන් 21 ක්ලාස් එකක් 22 ක්ලාස් එකක් ආයේ මේ වැඩ කරපු නැති පරිවාර අරගෙන යන්න බෑ ක්ලාස් වල. උන් හලලා යන්න ඕන. උන්ට කෙලවියන් කියලා හල්ලා අපි වැඩ කරනුන් එක යන්න ඕන. මම නම් කොහොමත් එහෙමයි යන්නේ. හා අපි ඔක්කොම යන්නේ හැම ගුරුවරයෙක් මෙහෙම තමයි යන්නේ. ඒ උන් එල්ලි උන් රෙද්දක සෙල්ලෙන්නේ උන්ගේ 7-5කට. උන් අයින් දැන් බෑ. දැන් තොපි තාමත් වැඩ නොකර බුදියාගෙන ඉන්න සෙට් එකක් ඉන්නවනම් සිග්මන්ට් සෙට් වියව වැඩට මේ රට ගොඩ ගන්නවත් අඩුම ගන්න මම එදත් ඔක කිව්වා. එහෙම බුදියාගෙන ඉන්නේ නෑ නේ යකෝ. දැන් තොපි ඔය ඕ ලෙවල් ලියලා සයන්ස් කරන්න හිත තොපි බුදි. පිරිසක් ගිහිල්ලා ඉවරද යකෝ. මගේ කතාවම ගත්තොත් මගේ ක්ලාස් එකේ දැන් දෛශිකත් ඉවරෙන්න යන්නේ. දැන් තව ටික දවසින් දෛශිකත් ඉවර කරනවා. ඇප්ලයිඩ්ත් පටන්ගෙන. ඒතර පියෝ වල පාඩම් 2-3ක් කළා සියලු විභාග ගණන් ටිකත් හදලා අහපියව නැද්ද කියලා එන එකක ඉන්නවනම් මුළු ශේෂ ප්‍රමේය ගත්තොත් මුළු ගණන් ටික ඔක්කොම හැදුවා මම. ක්ලාස් එකේ සම්පූර්ණ පාඩම් කීපයක් ඉවර කරා. ඒතර ඒ වෙනකොට තොපි තාම බුදි. උතන මම උතනක් කතා කරන තාමවත් ඒ වලට අඩියෙන් නොතියපු සෑහෙන පිරිසක් ඉන්නවා. රටාගාදේ වැටලා තියෙන ඒකෙන් ගන්න තොපිත් වැටුණා කී උඩ පැනපිදී යකෝ ඒ බුලිදාසේ ඉන්න එක නෙවෙයි ඒකෙන් උඩට වැරෙව් වැඩ කරපියව. ගොඩ යන තියෙන එකම තැන මෙතන. කතාව නවත් මොග්ගී සති කිව්වා 2023 කියලා ඔලුවට එනකොට මට කියන්න වෙන්නේ වැඩ කරපියව කියන වචනේ තමයි. පොදු වචනයක් මෙහෙම යම් පිරිසක් මේක බලනවා නම් ඇත්තටමත් ඒක ඇත්තනේ යකෝ නැගිටලා කරපියක වැඩ ඉක්මනට තොපි බාට්ස් හරි කොමර්ස් හරි මොන මගුල කරත් ඉක්මනට සෙට් වෙව. මේ නිකන් කාලේ කකා ඉන්නේ නැතුව. හරි අපරාධය මේ කාලේ. මේක හොඳ වාසියට ගනි මේ chance එක හරි ඇති ගිය සති රෙද්දක් වෙන්නේ නැත්නම් දැන් මගේ සීන් එක පද 6ක් එනවා. මට දැන් 6ම ලියන්න පුළුවන් දඩපඩ ගාලා. මම දැන් ලියනවා ලස්සනට. මම කෙලිමට ලොකු ගාණක් කරන් මම හදනවා. ලොකු ගාණක් කරන් මම පිළිවෙලට හදලා පෙන්නනම් හරි ලස්සන ක්‍රමයකට. ඊට පස්සේ අපි ආයෙ කතා කරලා අපි මේක යමු ගාණ පාඩමකට යමු. හරි. මම මේක ගන්නම් මේකේ මෙටික් ගන්නවා හිටපන්. හරි. අපි යමු දැන් මෙහෙම එකට. අපි යමු බල අවශ්‍ය නම් මේවා කරලා තියෙනුන බලාගෙන ඉඳපන් කරපු නැති එකක් ඉන්නවනේ පොඩක් ලියාගෙන පොඩක් try කරපන්. මම මගේ වැඩේ කරනවා මෙන්න බලපන්. උඹලා කොහොමද මේක ලියන්නේ? A ධන B ගේ 6 වෙනි බලය. ඔව්. A ධන B ගේ 6 වෙනි බලය. හොඳට දකින්න ඕන පූර්ණ බලයක් නෙමේ තියෙන්නේ. A ධන B ගේ වර්ගය දන්නවා. ගණය දන්නවා. 4 දන්නේ නැහැ 5 දන්නේ නැහැ 6 දන්නේ. මම කෙලිම 6ටමයි දරස් කරලා බැස්සේ. ඉතා පැහැදිලිව ෂණික ක්‍රමයක් මම කියන්නම්. මෙන්න ක්‍රමය හරි ලස්සන කොට දාන්න පුළුවන්. එක පේරියට මේක ලියාගෙන යන්න පුළුවන්. මෙහෙම එක පේරියට ලියන්න අවස්ථාව විභාගයට අවිලා තියෙනවා හොඳට අවිලා තියෙනවා. ලස්සන කොටසක් ශ්‍රේණි පාඩමේ තියෙනවා. එතනදී 7 වෙනි බලය එක දිගට ප්‍රසාරණය කරගන්න ඕනේ නැත්නම් ගාන හදන්න බෑ. ඔහොම එහෙම බොරු කියන්නේ නැහැ. ඒක කතාව තේරෙන්න කියන්නේ රයිට්. ඇති. එතකොට මෙන්න මේක ලියන පට්ට එල මරු ක්‍රමයක් තියෙනවා. හොඳට අහගනින් කතාව. මම එක සැරේම
උඹලට මේක දුන්නොත් උඹලා පැස්කල් ත්‍රිකෝණ දැන් මේක 8 වෙනි බලය 10 වෙනි බලය වගේ આવුත් එහෙම තව ටිකක් ලොකුයිනේ. අපි තව ටිකක් ලොකු එකක් ඊළඟ එකේ හදමු. දැන් මේක අහගනින් කතාව. මේකෙදි ඔය පැස්කල් ත්‍රිකෝණේ උඹලට හොඳට හුරුයි නම් හා නැත්තම් මතක නම් ඕන එකක් කරවන් කිසි ප්‍රශ්නයක් නෑ වෙනස් කරන්න එපා. ඉතින් මම ඔය නිකන් මෝඩකමට මම මගේ කතාව කියනවා. මම මගේ කතාව කරනවා. ඉතින් පිළිගන්න එක උඹලගේ වැඩක්. ඉතින් කියන එක මගේ වැඩක්. මේකේ පද 7ක් එනවා. ෂුවර් පද 7ක් එනවා. ඒක ෂුවර් කරගනින්. මතකෙ තියාගනින් පද 7ක් එනවා. ඒ පද 7 කොහොමද දන්නවද එන්නේ? මෙන්න මෙහෙමයි එන්නේ. පට්ට සිරා. මෙතන බලය 6 නේද? මෙතන තියෙන එකාගේ 6 ලියපන්. ඒ වල 6. ඊළඟට ධන A වලින් 5ක් ලියපන්. B වලින් 1ක් ලියපන්. අවුලක් නෑනේ. ධන A වලින් 4ක් ලියපන්. A වලින් 4යි. A වලින් 4යි B වලින් 2යි. ධන A වලින් 3යි B වලින් 3යි. ධන A වලින් 2යි B වලින් 4යි. ධන A 1යි B 5යි. ධන B 6යි. ඔච්චරයි. ඔච්චරයි. පද 7ක් නෙන්නේ 7ක් තියෙනවද බං? 1යි 2යි 3යි 4යි 5යි එලෙල තියෙනවා. මොකද සිස්ටම් එක? මෙතන බලය 6යිනේ. ඉස්සෙල්ලම දාපන් මේකගේ 6ක්. ඊළඟ එකට යනකොට ඒකගෙන් එකක් අඩු කරලා අනිත් එකක් වැඩි කරපන්. ආය අඩු කරා අරක වැඩි කරා. අඩු කරා වැඩි කරා අඩු කරා. මෙතන B ට 6 ආපුවා නවත්තපන්. එච්චර. ඕක දුතරේ ඕක තමයි උත්තර. ඉරි ගහපි. ඔන්න ක්‍රමේ. ඔන්න ක්‍රමේ රෙද්දක් නෑ යකෝ. ඔය මගුල හරියන්නේ නෑ. ඇයි හරියන්නේ නැත්තේ කියපන්කෝ. A ධන B ගේ වර්ගයටත් ඔහොම ලියලා හරියන්නේ නැහැ. ඉස්සරහට දෙකක් ආවා. ගණේට ආවා 3 ඉලක්කම් දෙකක්. ඒ කියන්නේ 6ට එකක්වත් එන්නේ නැතුව ඔහොම ලියද? ඔහොම ලියන්න බෑනේ කොහොමද? මොකද ප්‍රශ්නේ? මේකට අර සංගුණක ඕනේ. ඕකනේ අර පැස්කල් ත්‍රිකෝණ දාගෙන උඩ පනින්නේ. එච්චර මගුලක් ඕනේ නැහැ. මොකද පැස්කල් ත්‍රිකෝණ. මෙන්න අහගනින් ක්‍රමේ. හොඳට අහගනින් කතාව. පට්ට ලීසි ක්‍රමයක් කියන. ලියාගෙන යන්න පුළුවන් මරු ක්‍රමයක් තියෙනවා. මෙන්න අහගනින් සීන් එක. මම ඊට කලින් පොඩ වටපිටාව සීන් කරගන්නම්. මට කියපන් මේ බලය A ධන B ගේ 6 වෙනි බලයට පද කීයක් තියෙනවද? පද තියෙනවා කීයද? 7ක්. ඒ 7 ලියවිලාද? ඔව්. මම ඔයගලෙන් ප්‍රශ්නයක් අහනවා. හිමීඩියන් ටික. මම ටික කලබලයි වගේ මොකද මේ ටිකක් ඉතින් මේක දැන් අර අඩු වෙලාවකින් කරේ නැත්තම් මේක අසාර්ථකයිනේ. එදත් ඒක ගැලපෙන්නේ අපි එහෙම පොඩි වෙලාවලට පැයකට ආසන්න එහෙට මෙහෙට වෙන වෙලාවකට වගේ යමු. එහෙම ගියාම අපි ඉවර කරමු. තොපි තාම පොඩි උන්නේ. ඒක එපා කරගත්තොත් අපරාධයක්. මම උගන්නන එක එපා වුණාට නම් කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේක ඇතුලේ නිකන් මැචුත් ටිකක් චාටර් වගේ කියලා ඔළුවට ගියොත් ඒක මහා බරපතල අපරාධයක්. මෙච්චර තුට්ටු දෙකේ මැත්ස්. ඒ ගානට වඩා තුට්ටු දෙකේ කිව්වොත් ඒක අර නිකන් බොරු වාචාලකමට කියන වගේ දැන්නේ තමයි ඒක ගානට වඩා කියන්නේ. කවදා හරි දවසක තේරෙයි වැඩක් කරොත් මේ වගේ මොනමත්ම නැහැ කියලා. ඒක මෙතන කතා කරන වෙලාව නෙමෙයි. සුළු කිරීම වලදී ඔක් කතා කරන තේරුමක් නැහැ. උඹලට ෂුවර් නේද මේකට සංගුණකයක් එන්න ඕන කියලා? ඔව්. ඒක ෂුවර්නේ සංගුණ කීපයක් එන්න ඕනේ. මම අහන එකට උත්තර දීපන්. මේ කීවෙනි පදයේද? පද 7ක් තියෙනවා ඒක අපි දන්නවා. මේ කීවෙනි පදයේද? පළවෙනි පදයේ. මේ කීවෙනි පද? දෙවෙනි පදයේ. තුන්වෙනි පදයේ, හතරවෙනි පදයේ, පස්වෙනි පදයේ, හයවෙනි පදයේ, හත්වෙනි පදයේ. මුගේ පද නම්බර එක කීයද? 1. මුගේ පද නම්බරේ 2. මුගේ පද නම්බරේ 3. මුගේ පද නම්බරේ 4. මගුලට පද නම්බරේ. ඒක තුපිට දැනන්නේ මගේ වැඩන්නේ. අහන එකට උත්තර දීපන්. මේ කීවෙනි පදයේද බං? හතරවෙනි පදයේ. මෙන්න අහගනින් කතාව. දැන් පද නම්බර එක කියන එක තේරෙනවනේ. හරි. ඒකත් අතහැරපන්කෝ. පැස්කල් ලියලා උඩ පනින්නේ නැහැ. මෙන්න පට්ට ක්‍රමය. හොඳට අහගනින්. මෙහෙම බලයාව බල ටික දඩබඩ ගාලා එක දිගට ලියාගෙන අර අඩු වෙන වැඩි වෙන එක බලලා තේරෙන්නේ. හැමදාම මෙතෙන්ට එන්නේ 1. එකම දෙන්නේ. ඔව් ඒක තමයි එන්නේ. මෙතන මොකා තිබුණත් ඒ තියෙන මගුලේ බලය දැම්ම ඉස්සරහින් එක තමයි එන්නේ සංගුණකේ. ඇත්තනේ බං. x ධන y ගේ වර්ගයටත් ආව එකනේ. ඔව්නේ. x ධන y ගේ ගණයටත් ආව එකනේ. x ගණය ඉස්සරහින් එක තිබෙන්නේ. මෙතෙන්ට එන්නේ කීයද? දන්නේ නැහැ. ඒකට මොකಾದ ඕන? පැස්කල් මගුල ඕන. ඒක ඕනද අපිට? නැහැ. පට්ට ක්‍රමයේ කියන්න. මෙන්න අහගරින් ක්‍රමේ. මෙන්න මෙතෙන්ට එන එක මොකක්ද දන්නවද? මෙන්න මෙහෙමයි ගන්නෙ. මේ ඉන්න මේ පදයේ සංගුණකේ ගනි. කීයදුගේ සංගුණකේ? 1යි. මේ එක මෙතන තියෙන බලයෙන් ගුණ කරපන්. 6යි. එක්වරක් 6 කීයද? 6යි. 6 කියන එක මුගේ පද නම්බර් එකෙන් බෙදපන්. ඒ මොකක්ද යකෝ? මුගේ පද නම්බර් එක කීයද? 1. එක්වරක් 6 6යි. 6 බෙදපන් 1කින්. ඒතර උත්තරේ කීයද? 6යි. ඒක දාපන් මෙතෙන්ට. ෂුවර්ද? ඒක බලපියව ඕන රෙද්දකින් දාගෙන. තේරුණාද කියන්නේ? ඵලයන් මෙතෙන්ට. ඊළඟට තුන්වෙනි පදයේ සංගුණකේ ඕනේ උඹලට.
තුන්වෙනි පදයේ සංගුණකේ ගන්න කොහොමද දන්නවද? මෙතෙන්ට ඵලයන්. මේ සංගුණකේ ගනින්. මුගේ බලය ගනින්. මුගේ බලය නෙමෙයි. මුලින් ඉන්න එකාගේ බලය ගනින්. 5යි. සංගුණකේ 6යි. 6 වරක් 5 30යි. 30 බෙදපන් මුගේ පද නම්බර් එකෙන්. උගේ පදේ නම්බරේ කීයද බං? 2 යකෝ පද නම්බරේ 2. 30 බෙදපන් 2කින්. උත්තරේ 15යි. දාපිය 15 මෙතෙන්ට. ඕක තමයි ඇත්ත කතාව. ඔච්චරයි. මරු සිද්ධිය. 15 ගුණ කරපන් 4ෙන් 60යි. 60 බෙදපන් 1 2 3 3ෙන් 20යි. දාපිය 20 මෙතෙන්ට. පට්ට සිරා. තේරුණාද කතාව? 20 වරක් 3 60යි. 60 බෙදපන් 1 2 3 4ෙන් 60 බෙදපන් 4ෙන් 15යි. දාපන් 15 මෙතෙන්ට. පට්ට සිරා කතාවක් කියන්නම්. පද ටික මෙහෙම යනවනේ සංගුණක ටික. ඔහොම ගිහිල්ලා හදිස්සියේ අඩු වෙන්න ගත්තා කියපන්කෝ. අඩු වෙන්න ගත්තා කියපන්. එතකොට යන්නේ අර ආපු විදිහටම සමමිතිකවමයි යන්නේ. මෙතෙන්ට 15 කියන්නේ මෙන්න මෙතෙන්ට 6 එනවා, මෙන්න මෙතෙන්ට 1 එනවා. මම ඊළඟ එක ලස්සන ලියන්න බෝඩ් එකේ පොඩි ඉඩමදි වුණා. ඔච්චරයි කතාව. පැස්කල් ඊට වඩා ලේසිනේ. එහෙනම් මේ කතාවල එක් කරපන්. එක් කොහොමද එහෙම කරපන්. අනිවාර්යෙන්. එක් කරන්න ඕනේ. ඒක කරන්න ඕන. ඉතින් මේ වගේ හදිස්සි අවස්ථාව ඔය දඩබඩ ගාවක අමතක කරලා හැම්මෙන් චාට් වල පටපට ගාලා ලියන්න බල ලේසියම. ටිකක් පැටලුණා වගේ මම කියන්නේ දැන් කොහොමද මම ඊළඟ ගන්න කියන්නේ ලස්සට. මම ලියනවා ඊළඟ එකත් හොඳට අහගනින්. තව විශේෂ දෙයක් මේකේ සංගුණකයේ තියෙනව නේද? සංගුණකයේ හැසිරෙන්නේ මෙන්න මෙහෙම. ඔහොම ගිහිල්ලා ඔන්න ඔහොම තමයි සංගුණකයේ හැසිරෙන්නේ. මෝඩ කතාවක්. නැත්තම් මෙහෙම ගිහිල්ලා ඔන්න ඔහොම තමයි සංගුණකයේ හැසිරෙන්නේ. මොකක්ද යකෝ ඒකේ කතාව තේරුව? සංගුණකය එන්න වැඩි වෙනවා මේ. අඩු වෙන්න ගත්තම ඒ විදිහටම එක ගානෙන් අඩු වීගෙන යනවා. අන්න කතාව. තේරුණාද කියන්නේ? හරි. එහෙම නැත්තම් මෙහෙම වැඩි වීගෙන ගිහිල්ලා දෙන්නෙක් එක ළඟ සමානත් වෙනවා බං. ඇයි දැන් ඒ දන බීගේ ගණේ සමාන වුණා දැක්කද උඹලා? සමාන වෙලා අඩු වෙන්න ගත්තම සමමිතික අඩු වෙනවා. එච්චරයි කතාව ඉවරයි. ටිකක් විතර චාටර් වගේ ඉන්නේ. ඔව් මටත් චාටර් වගේ. අපි එහෙනම් තව උදාහරණයකට යන්න යන්. මෙන්න උදාහරණය අහගනින් කතාව. මම ගන්නම් x ධන y ගේ 7 වෙනි බලය. මම ටිකක් හොඳට ගන්න. x ධන y ගේ 7 වෙනි බලය. මම ලියන්න ඉතින් වෙන කෙනෙක් දෙන්නේ නැහැ නේ. හරි. x ධන y ගේ 7 වෙනි බලය. x ධන y ගේ 7. කෙලින්ම සීන් එකට බහින්නද? දඩබඩ ගාලා පද ටික ලියපන්. පද කීයක් එනවද? 8ක් එනවා. ලියපන් පද 8 x වල 7. උඹලා දැන් දන්නවනේ හරි. ධන x වල 6යි y. ධන x වල 5යි y වර්ගය. ධන x වල 4යි y ඝනය. ධන x වල ඝනය y 4. ධන x වල වර්ගය y 5. ධන xy 6. ධන y 7 නතර කරපියොතනේ. ඉවරයි. ඔන්න බල ටික. සංගුණකේ දරවර ගල දාපන් ඉච්චරයි. ගේමක් නැතුව දාමු. හැමදාම එක කියපන්. හා කියපන්. 4ක් 1. 7යි. 7 බෙදපිය මුගේ පද නම්බර එකේ. මුගේ පද නම්බර එකේ නෙවෙයි දාන්න ඕන එක මේකට දාන්න මූට තමයි සීන් කරන්නේ. ඔක්කොම සීන් කරන්නේ උට. මගුලෙන් ಗುಣ කරලා උගේ නම්බරෙන්මයි බෙදන්නේ. එක්වරක් 7 බෙදපන් එකෙන්. 7 එකෙන් බෙදුවොත් පට්ට 7යි. ආයිල. තේරුණාද කියන්නේ? 6 වරක් 7. චක්කරෙත් දන්නෙත් නැති නිසා ඕනනම් මෙහෙම කරපිය. 6 වරක් 7 දාලා 7 6න් වැඩි කරලා 2කින් බෙදපිය. ಗುಣ කර බෙදන්නේ නැතු මෙහෙම කපලා දාපිය. 3 වරක් 7 21යි. ඒත් හරි ඉතින් කොහොමද හරිනියක ඔය වෙන්න ඕනේ. එහෙනම් දාපම් 21 මෙතෙන්ට. කතාව තේරුණාද කියන්නේ? හරි. පැහැදිලි ඇති. මම ඒක වෙන නෝට් එක පොඩි මේකකුත් දාන්න. හරි. අතෑරපන් ඔන්න එක දැම්මා. දැන් මෙතෙන්ට එන එක මට තේරෙන්නේ නැහැ. 21 වර 5. 105යි 105 බෙදපන් 3ෙන් 35යි. එතකොට ඒක චාටර් චක්‍රේ චාටර්නේ 21 මෙහෙම වැඩි කරපන් 21 වැඩි කරපන් 5න් මෙතෙන්ට ඕන එක කීයදන මේකෙන් ගුණ කළ උගේ පද නම්බරෙන් බෙදපන් 4 5 අන්න යකෝ පට්ට 35යි දැක්කද උඹලා කතාව මෙතෙන්ට ඕන එක ගන්නේ මේකෙන් ගුණ කරලා මුගේ පද නම්බරෙන් බෙදපන් 1 2 3 4 මේක 4 මේකෙන් ගුණ කරලා 4ෙන් බෙදපන් 35 ගුණ කිරීම 4 බෙදීම 4 කියන්නේ කො පට්ට 35යි දාපිය 35 මෙතෙන්ට ඉවරයි. අන්න දෙකක් සමාන වුණා. පට්ටමරු. සමාන නම් අර උපරිමයව පහළට සමමිතිකව දඩබඩ ගාලා නිකම්ම දාන්න පුළුවන්. 35 ආවරේද? දාපි 21. දාපන් 7 ඉරි ගහපන් ඔන්න උත්තරේ. එච්චරයි. එච්චරයි. ගේමක් නෑ ඉතින් ගේමක් නෑ තමයි. ඊට වඩා පැස්කල් ලීසිනේ. ඒකෙන් කරපන් අනිවාර්යයෙන්. මම මේක පස්සේ ලියන්න එපා. ඒකෙන් කරපන්. කිසිම ප්‍රශ්නයක් නෑ. හොඳම හොඳයි. මම දන්නේ නෑ පැස්කල් කියලා කිව්වේ. ඇත්තරම දන්නේ නැද්ද කොහෙද බං මට එහෙම ගහලා ගන්න පුළුවන් එහෙම අවුලන්නේ පැස්කල් ත්‍රික වෙන වෙන තැන් වලට වටනාක තැන් එනවා මේකට ඕනේ පැස්කල් අපේ සිලබස් එකේ නෑ අපිට එහෙම අවශ්‍යතාවයක් නෑ රෙද්ද මගුලක් ඕන ක්‍රමයක් තිබ්බම හරි මම හැම එකටම මම කොහොමද හදාගන්නේ මොක මගේ ක්‍රමය
මේ ඔක්කොම මගේ ක්‍රම මේ ඔක්කොම මම ක්‍රම නෙමෙයි මේ මම වැරදුනා මේ හැම එකටම මම මට ආවෙනික ක්‍රම මං හදාගෙන හැම එකටම කියන්නේ විශේෂ තැන් ඔක්කොටම මට ආවෙනික ඔක්කොම හැම පාඩමකටම වගේ මට ආවෙනික ක්‍රමයක් තියෙනවා. ඒක වෙන්නේ මේ මගේ ක්‍රමය ඔන්න මං උඹලට කිව්වේ ඒක තමයි. තේරුණා නේද කතාව? හරි. මහ ලොකු දෙයක් වෙන්න බෑනේ. කියපු දේ තේරෙන්න ඕනේ. එහෙනම් රිවිෂන් එකක් වශයෙන් දැන් මේක යන්න ඕන. දැන් මේක හරි උඹලා ටිකක් ලියලා පුරුදු වෙන්න ඕනේ. එහෙනම් ෂේප් එකේ අපි ටිකක් හිමීට තව ටිකක් ඉස්සරහට යමුද? එකක් මම ලියන්නද? එහෙනම් ඒරින බීගේ 8 වෙනි බලය වගේ මම ලියන්නද? ටිකක් ලොකු බලයක් ලියලා ඉවර කරමුද මේ කැල්ල? මේ කොටස ඉවර කරමුද? මම තව පොඩි ගානකුත් හදලා උඹලට පෙන්නන්නම්. ඒක හරි ඒක වෙන කතාවක්. මේ කතාව හරිද? හරි. එහෙනම් මේකට මොකක්ද දෙන්නේ? රින. දැන් බය වෙනවා. රින තිබ්බොත් මොකක්ද දෙන්නේ? මටත් බයයි. නෑ බය වෙන්න දෙන්නේ නෑ යකෝ. මුල මේක ධන රින ධන මාරු කරගදා අපි. එච්චරයි. ගේම මෙන්න මේකේ උත්තරේ. මේකෙන්නේ A වල 8. ලකුණ රින. මේක දන්න රින. රින A වල 7යි B වලින් 1යි. ලකුණ ධන A වලින් 6යි B වලින් 2යි. ලකුණ රින අයි බලන්නවත් දෙයක් නැහැ. A වලින් 5යි B වලින් 3යි. ලකුණ ධන A වලින් 4යි B වලින් 4යි. ලකුණ රින A වලින් 3යි B වලින් 5යි. ලකුණ ධන A වලින් 2යි B වලින් 6යි. ලකුණ රින A1යි B7යි. ලකුණ ධන B8 එල ඔන්න කතාව. ආයි බලන්න දැන් සම්මිතික එනම් පිළිවෙලට. හරිද කතාව? හරි. පොඩ ෂේප් එකේ සීන් කර යන්න ඉතින්. හැමදාම පට්ට එක්වරක් 8යි. 8 බෙදපන් එකෙන් 8 බෙද ඒක හරියට ලියන්න ඕන. හැබැයි මම උඹලට මේ එනේදී පොඩ්ඩක් ලියන්නම්. මෙන්න මෙතෙන්ට මේ 6 ආව නේද බං? මම නැත්නම් තොපිට මේක පස්සේ කාලෙක අමතක වෙද්ද නැහැ. 1 වැඩි කිරීම 6 බෙදීම 1. මෙතෙන්ට එන එක කීයද දන්නවද? 6 වැඩි කිරීම 5 බෙදීම 2. මෙතෙන්ට එන්නේ කීයද දන්නවද? 15 වැඩි කිරීම 4 බෙදීම 3. මෙන්න මේ යටට දාපන්. උඹලා මේ නෝට් එකක් වගේ දාගන්නවා නම් කවුරු හරි පද අංකය මෙතෙන්ට අදාළ පද අංකය මේ පද අංකේ 6ටයි 5ටයි අදාළ පද අංකේ මේ තියෙන්නේ මේ පද අංක මෙතෙන්ට ආපු එක එන්නේ ඊට කලින් එකාගේ මේ දෙක ගුණ කරලා උගේ පද අංකෙන් බෙදලා ඉවර කරලා තමයි මුඩ දාන්නේ. ක්‍රමී මම මේකට දාන උඩ පෙන්නන් අයිසරක්. එහෙනම් මෙතෙන්ට එන එකයි මේකයි ගුණ කරලා උගේ පද අංකෙන් බෙදලා. හරිනේ. අපි ඒ ක්‍රමෙ මෙතෙන්ට යමු. හැමදාම එක වරක් 8යි. 8 බෙදපන් 8න් නෙවෙයි එකෙන්. ඒතර 8යි. 8 වරක් 7. 56 ගත්තත් එකයි නොගත්තත් එකයි. 8 වරක් 7 බෙදපන් දෙකෙන්. එතකොට 4යි. 4 වරක් 7 28යි. පට්ට 28 දාපන් මෙතෙන්ට. අන්න කතාව. තේරුණානේ කින්දි 28 වරක් 6. ඇත්තටම ಗುಣ කරන්න එපා 28 වරක් 6. බෙදපන් 3ෙන් නේ බං. ඔව් 28 වරක් 6 බෙදපන් 3ෙන්. කතාව තේරුණා නේද කින්දි? හරි. මෙන්න එනවා 56. තේරුම් ගනින් පුළුවන් නම්. පැහැදිලි වෙන්න ඕන කියපු දේ. දැන් එතකොට ආයි කලබල නැතුව යමු. මේ 1යි 2යි 3යි 4යි. මේකෙන් මේක ಗುಣ කරපන්. කීයද? 56 ಗುಣ කරපන් 5. බෙදපන් 4ෙන්. කියපු දේ තේරෙනව නේද? හරි. ඒතකොට මෙතන එනවා 28යි කියන්නේ 14යි කියන්නේ 1යි මෙතන 14යි. දාපන් 5 වරක් 20න් බිඳුවයි 2ක් ඉතිරි කියන්නේ 70යි. ඕන් කතාව. තේරෙනව නේද කියන්නේ? බොහොම සරලව පැහැදිලි කතන්දරේ හරි. දැන් ෂේප් එකේ යමන් මේකට 70 ගුණ කරපන් 4ෙන්. මටත් මතක නැහැ. 1 2 3 4 5. මේක බෙදපන් 5ෙන්. කතාව තේරෙනව නේද? හරි. පැහැදිලි ඇති මං හිතන්නේ කියන්නේ මෙතන 1යි මෙතන 1යි 20 4යි. 16 කියන්නේ අන්න යකෝ 56 කරන පොඩි අන්න 56 අන්න 56. පට්ට සිරා කියන්නේ බලපන් සයිස් එක ෂේප් එකේ අඩු වී මේ 70 අන්න යකෝ 56. එල. එහෙනම් මේක 28 අර කටයි. නිකම් 28යි මේක 28යි මේක පට්ට 8යි වැඩි ගොඩ නිකම්. තේරුණා නේ බං? චරේ. ඒක දරබඩ ගාලා ලියන් තියෙන්නේ. බොහොම සරල දෙයක්. ඒකේ තිබුණා පුරුදු වෙන්න ඕන. අන කතාව රිවිෂන් එකක් වශයෙන් යනකොට ඉතින් මෙහෙම යන්න ඕන. ඊට වඩා යන්න අමාරුයි. සාධාරණයිනේ කතාව. ඉතින් මේකක් අපිට බය නැතුව ලියන්න පුළුවන්. ඔන්න ඔය සංගුණ ටික එන්න ඕන. පොඩ ලිය පුරුදු යන්. ක්‍රමයේ අල්ලගෙන උඹලට වටනකමක් ඒක කවදා හරි දවසක. පැහැදිලි කිව්දේ හරි. එතකොට මම ඊට වඩා තව පොඩි ගාණක් විතර හදලා පෙන්නන්න මම හිතනවා. එකක් විතර. මොකද ඒක නැත්නම් ඒක හරිත් නෑ වගේ. මම මෙතනින් ඒක ඉවර කරනවා අදට. ඊට පස්සේ මම ගණන් ටිකක් අර එදා ටිකේ ගණන් ටිකක් දරබඩ ගාලා හදන්නම්. නැත්නම් ඉවර වෙන්නේ නෑනේ. එතකොට මෙන්න මේකයි කතාව. මෙහෙම එකක් આવොත් පොඩි ලස්සන වෙනසක් තියෙනවා. 2A ඍණ B ගේ 4 වෙනි බලය වගේ පොඩි ගාණක් ගමුකෝ අපි. 2A ඍණ B 2x හරි මොකක් ඕනක ගත්තා. m හරි අපි අලුත්ම කරක් ගමුකෝ. හරි. 2m ඍණ n ගේ වර්ගය. sorry මේ 4 වෙනි බලය පොඩි ගාණක් ගමු. මෙහෙම ආවොත් හරි ලස්සනට දාන පළවෙනි එකාගේ 4
2m ගේ 4. ඍණ නිසා ඊළඟ එක ඍණ. මෙතන නෑ ඊළඟට මේක 2m ගේ ඝනයයි n ගෙන් 1යි. ධන 2m ගේ වර්ගයයි n වර්ගයයි. ලකුණ ඍණ 2m ගෙන් 1යි n වල ඝනයයි. ලකුණ ධන n වල 4. මං හිතන්නේ නැහැ ප්‍රශ්නයක් කියලා. මේක දැන් මේ සංගුණක එහෙම ඇවිල්ලා නෙමෙයි. සංගුණකේ අනිවාර්යෙන් මෙතෙන්ට ගන්න ඕන. මෙතන සංගුණකේ හැමදාම එක. එක්වරක් 4 4යි 4 එකෙන් බෙදුනම පට්ට 4යි. 4 වරක් 3 මෙයා ආදාල් නෑ එකට. මෙයා x වගේ ඉන්නේ. 4 වරක් 3 12යි 12 දෙකෙන් බෙදුනම 6යි. 6 වරක් 2 12යි 12 3ෙන් බෙදුනම 4යි. අඩු වුණා කියන්නේ මේක එක තමයි හැමදාම. තේරුණා නේද කියන්නේ? දැන් හැබැයි සීන් කරලා ගන්න ඕන. 2 4 කියන්නේ 16යි m වල 4. ඍණ මේක 4 ගුණ කිරීම මේකේ බලය වෙන්නේ 8යි m වල ඝනය n. ලකුණ ධන මේකේනවා 6 වැඩි කිරීම 4යි m වර්ගය n වර්ගය. ඍණ මේකේනවා 8යි m n ඝනය ධන n 4. මං හිතනවා පැහැදිලි කියලා. දැන් මේක සීන් කරවලා ගන්න ඕනේ. 16යි m 4 ඍණ 32යි m ඝනය n ධන 24යි m වර්ගය n වර්ගය ඍණ 8යි m n ඝනය ධන n 4. මේක පටගාලා ලියා ගන්න පුළුවන් වෙන්න ඕන. එතන මම අදහස් කරේ මේ වගේ තැනකදී අනිවාර්යෙන් වරහණක් දාලා තමයි මේක අරන් යන්න ඕන. මොකද මේ x ඍණ y වගේ x වගේ ඉන්නේ 2යි. තේරුණා නේ කින්දේ? පූර්ණ බල ඕන එකක් දැන් ප්‍රසාරණය කරන්න පුළුවන්. එදා අපි කතා කරේ ඝන දෙකාන්තරයේ ඝන දෙක යික්‍ය තමයි උඹලට විශේෂ උනේ. වර්ග දෙකාන්තරයේ අතිවිශේෂ නෑනේ. අරක අතිවිශේෂයි හේතුව සිලබස් එකේ නැති නිසානේ. මේක සිලබස් එකේ නෑනේ උඹලට. එතකොට මම ක්‍රමයකට එක කිව්වා. උඹලා ලීලා පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරපියෝ. මොකයි වෙන්න ඕන. පැහැදිලි ඇති කතාව. එතකොට මම හිතුවේ මෙහෙම දෙයක්. දැන් මෙතන මේක මෙහෙම නතර කරලා කියන්නේ මේ ටික මේව කරලා මම මේ එදා දුන්න ටියුට් එකේ ගණන් වලින් තනින් තනින් ගණන් සෙට් එකක් හදන්න. ඝන දෙක අන්තරේ ඝන දෙක යික්‍යයට එන සෙට් එකක් මම හදන්න. ඒ හදනකොට මම බෝඩ් එකේ ගානේ උත්තරේ දාලා විස්තරයක් කරන්න. නැත්නම් වෙලාව අපරාධේ. මොකද දැන් මේක පැය දෙක තුනකට ඇදුනොත් එහෙම ඒකත් ගැලපෙන්නේ නැහැ. එදා මටත් හිතට හරි නෑත් වගේ අර බලෙන් තුපිට කතාවක් කරානේ. ඒ හිතට හරි නෑ කියන මගුලක් නන් නෙමෙයි. ඒ විතර හරි නැති මගුලක් නෑ. තොපි කතාවක් බලාපොරොත්තු එන්නේ නැතුව මම කතාවක් කරා. ඒකට හේතුව රට ගැන හිතලා කරේ. ඒක රට ගැන හිතලා කළ ඕන එකට තියෙන තොපි වැඩ කරපියව. රට කියන්නේ අපි තමයි කියන එක මම එදත් කිව්වා දිගටමත් කියනවා. දිගටමත් කියනවා ක්ලාස් වල ඕක වෙන්න එපයි යකෝ. අපි මෙතන චාටර් කරගෙන හරියන්නේ නැහැ. ලංකාවේ වෙන හොද්දම ස්ප්‍රීට් එක මේක අහගෙන ඉන්නේ. කතා දෙකක් නෑනේ මැත්ස් කරන්න හිතන එකෙක් ඇරෙන්න වෙන එකෙක් මේක අහයි කියලා මොකා ඇහුවත් දැන් බයෝ කරන්න එකෙක් මැත්ස් සුළු කිරීම අල්ල ගන්න යන්නේ නෑනේ. ස්ප්‍රීට් එකක් නෙවෙයි නා. ටෙක්නොලොජි කරන එකේ ස්ප්‍රීට් එකක් වෙන්න එපා අනිවාර්යයෙන්ම. ඉතින් වෙන්න එපා ඒ සෙට් එකේ. ඉතින් එහෙම ඉන්න එකේ යකෝ මෙතන මේක හරියට වෙන්නේ නැත්නම් ඉතින් රට හදන වෙන කොහේ කතාව දේශපාලන වේදිකාවට නැගලා බෙරිහන් දෙන්නද කියන්නේ කීපියකෝ ඇත්ත කතාව. ඉතින් මෙතන හැදෙන්නේ නැතුව ඉතින් බෑ රට ගොඩ ගන්න නම් බෑ. කවදාවත් මොකක්වත්ම දෙයක්වත් අඩුම ගානේ යකෝ නිකම්ම පොළොවට පස් වෙලා යන්න අඩුම ගානේ හිතන්නේ. එහෙමටවත් හිත කාගෙන කරපියව කොන්දප නැතුව රටේ උන්ට කොන්දප අපි කාටවත් තොපිය ඔක්කොටම මම දැන් රටේ ප්‍රශ්න ජාතියේ ප්‍රශ්න මට තේරෙන්නේ නැහැ මොකේ ප්‍රශ්නද කියලා. කොහමද කොන්ද නැහැ මොකෙටවත් එහෙම බොහෝම අතලොස්සකට ඉන්නේ. උණුත් අරුන් නිසා වැහිලා ඉන්නේ. ඒක සමස්ත ස්වභාවයෙන් අවුට් පරිසරයෙන් දැන් තොපිට පේනවනේ. ඉතින් අර මොලේ යන්තම් තියෙන පොඩි අර මොකක් හරි ගැම්මක් අරගෙන හිතපියකෝ මේ තරඟයකට සෙට්ලා පිරිසක් බුදියාගෙන පිරිසක්දු පිස්සු වැදෙනවනේ. ඒ කතත් එක්ක ඒක මට තේරෙන්නේ නැහැ ඕන මගුලක් කරපියව. දැන් මට ඒක අදාළ නැහැ. ඒක අදාළ නැහැ කියන්නේ ඒක කරපියව කියලා කියන්නේ. නොකරොත් ඉතින් මේ යනවල පල්ලට යනවා බොහොම ඉක්මනට. තව අවුරුද්දක් දෙකක් තියා මාසයක්ද අද හෙටම රටක් නැද්ද දැන් නැත බලන්නවත්. හරි. ඕන එකක් වුණාවේ. හරි. මෙන්න සිද්ධිය. අපි යමු මම අර ටිකට යන්නම්. අපි එහෙම කරමු. මම අර දවසට පොඩි පොඩි කොටස් කරලා ඊට පස්සේ අර ටියුට් එක ගණන් ටික දඩ රිවිෂන් පාරකට වගේ ඇදලා දාන්න. හරි එහෙම කරමු. මේ මටත් මේක නුහුරුයි මේක නුහුරුයි. මේ මට දැන් YouTube එකට දාපුවා මම දැම්මනේ මේ පේපර්ස් ඩිස්ක ඒව දැන් හුරුයි. අර මේ තොපිට අමුතුයි. මේක දැන් සුළු කිරීම කියලා උගන්වන්න ගත්තම කොතනින්ද උගන්වන්නේ? ඊට පස්සේ රිවිෂන් කිව්වම ඊට හපන් අරක ඇතිනේ. මම මේ ගණන් ටික බෝඩ් එකේ දාලා විස්තරයක් කරන්න නැත්නම් අපරාධ වෙලාවක් යන නිසා. හරි එහෙම කරමු. හරි මම එතකොට ටියුට් එකේ ගණන් ටිකක් මෙහෙම කරනවා. අපි මෙහෙම කරමු. මම ක්‍රමයක් හදාගත්තා. උඹලත් මෙහෙම හිතවල මේක හොඳයි. මම ටියුට් එකේ තනින් තනින් ගණන් ටිකක් අද හදන්නම්. එතකොට ටියුට් එක උඹලා අතර ඇවිල්ලා තියෙනවනේ.
තැනින් තැනින් ගණන් ටිකක් හදන්නම්. එතකොට ඊළඟ දවසේ ආයෙ තව කොටසක් කරා ආයි මේ ඉතුරු ගණන් ටික හැදුවා. එහෙම ගිහලා මේක අපි ලස්සනට ඉවර කරගමු පිළිවෙලට. හොඳ කතාවක් කියලා. හොඳයි හොඳ ක්‍රමයක්. හොඳයි වෙයිනේ. එක දිගට බොරුවට ගණන් ටික කියලා හරියන්නේ නැත්නේ. හරි. මම හැබැයි දඩබඩ ගාලා යනවා. උඹලා මේක අතර උඹලට හම්බෙලා තියෙන නිසා උඹලා මේකට අවධානයෙන් ඉන්න ඕන කරලා තියෙන්න ඕන. නැතු වැඩ කරන්න බෑනේ. මේක එකේ දෙක මම ලියන ගාන මේක වර්ග දෙක අන්තරයකට තමයි සාධක කඩන්න තියෙන්නේ. ගුණිත වලින් පෙන්වන්න ඕන. මේකේ ගුණිත නෑ. අන්තර එකතු තියෙන්නේ. ගුණිතයකින් හදන්න ඕන. සාධකයක් වෙන ඕනම වෙලාවක ඉස්සෙල්ලම් පොදු සාධක ඉවත් කරන්න ඕන. ඒක හරි 9යි ඒ වර්ගය කියන්නේ 3යි වල පට්ට වර්ගය ඍණ එකේ වර්ගය. හොද්ද පැහැදිලිව වර්ග දෙකක අඩු කිරීමක් දඩබඩ ධන ඍණ දැම්ම නිකම්. තේරුණා කියන්නේ ඊට වඩා කෑ ගහන්නේ නෑ මම. ගිය සතියේ කලින් දවසේ අපි ඉව කරා. යමු මෙතෙන්ට මේ වගේ ගන්න තියෙන වචන ටික මම කියන්නම්. මෙන්න බලපන් ගානේ ස්වභාවය. පූර්ණ වර්ග දෙකක අන්තරයක්. මේක උඹලා ප්‍රසාරණය කළා මේක ප්‍රසාරණය කරොත් මොකද වෙන්නේ? මොකක්වත් වෙන්නේ නැහැ. ෂේප් කරගන්න පුළුවන් ගානත් හරියයි. අන්තිමට මේ සාධකෙත් එයි. හැබැයි මෙතන බලාපොරොත්තු වෙන්නේ මම වර්ග දෙකක අන්තරයක්. මේ තියෙන්නේ x වගේ වර්ගය. මේ තියෙන්නේ y වර්ගය වගේ. මේ වගේ දෙකක් තිබුණොත් වර්ග දෙක අන්තරයට x ඍණ y x ධන y. ඒතර වරහණක් අස්සේ තව වරහණක් යනවා නම් අනිවාර්යයෙන්ම එකක් කොටු කරන්න ඕන. අනිවාර්ය කියන එක තේරිය ලකුණු කපනව නෙවෙයි. නමුත් අර්ථයෙන් එතකොට මෙන්න මේක දෙන්න එකෙක් වෙලා මේක ධන මේක දෙන්නෙක් නිසා වරහන් කරා පට්ට වරක්. මේක ඍණ මේක. දැන් නෝමල් වරහන් ඉවත් කරපන්. මේ ඕලෙවල් තියෙන ඒවා. මේ මම ඒවා කියන්නේ නැහැ. මේක වරහන් ඉවත් කරපීම ඔක්කොම එදත් කිව්වා. හරි. දැන් මේක සුළු කරපන්. 4x ඍණ 3 2x ධන 1 අන්න සිද්ධිය. තේරුණා නේද කතාව? හරි. පැහැදිලි වෙන්න ඕන රයිට්. යමු අපි 6 වෙනි කොටසට. යමු අපි ඊළඟ 6 වෙනි කොටස මම හැදුවේ. 4 5 මම අතෑරියා. අතෑරියා කියන්නේ ඊළඟ දවසට කරනවා. ඕය යම් දවසක් කරනවා. අපි යමු 6 වෙනි කොටසට. චාටර් වගේ මට චාටර් වගේ යකෝ මටත් හිරුණ එකපාරම. බලපිය හැරලා මොකද්ද කියලා ඒ වර්ගය ධන 9 මොකද්ද මගුලත් මටත් පේන්නේ යකෝ. මේක වර්ග දෙකාන්තරයක් නෑ. මේක නම් වර්ග දෙකාන්තරයක් වෙනවා. දාපම් මෙතෙන්ට ඒ ඍණ c ඒ ධන c. එහෙම දාගත්තම ඊළඟ ඒවට කෙලවෙයි නේ බං. පොඩ්ඩක් කපටි වෙන්න ඕන මෙතන. පූර්ණ වර්ග දකින්න ඕනේ. ඕලෙවල් වලට ටිකක් උඩින් හිතන්න ඕනේ. මේ වද ගණන් මේ දාගෙන උඩ පනිනවන කියන්න එපා යකෝ. දැන් ඉතින් මම කියවනේ මොකාටද මේ උගන්නන්නේ කියලා. ඒතර මේක කරපු ගේමක් නැති එකෙක් ඉතින් මෙතන උඩ පනින එක තේරුමක් නැහැ. ඉතින් ඒක ඉඳපන්. යන රටාවක් තියෙනවනේ. මේක හොඳට අධ්‍යයනය කරපන්. මම දැක්කා. උඹලත් දැක්කද මේක? A වර්ග ධන 9යි B වර්ග ඍණ 6යි AB මම දැක්කා. මං උන්දින ළඟට ගත්තා. මම දැක්කා කිව්ව මොකද්ද කියලා උඹලට තේරෙයි. මම මේක ළඟට අරගෙන ඍණ c වර්ග ඍණ 2යි c ඍණ 1කින් මං ඍණ ලකුණකුත් සමග මම මේක ගත්තා. මට මේකත් බං ඇහැට පේනවා. මට මේක ඇහැට පේනවනේ බං. උඹලටත් මේක ඇහැට පේනවද නැද්ද? ඔන්න ඔහම. දැන් දකින්න පුරුදු වියන්කෝ ඇහැට ඕක පුරු කරගනින්කෝ. මේක එකපාරම ලියන්න පුළුවන්. A ඍණ 3යි B ගේ පට්ට වර්ගය කියලා. ෂුවර්ද? පළවෙනි පදේ වර්ගය. දෙවෙනි පදේ වර්ගය. පද දෙකේ යකෝ පට්ට සිරා. මෙතන ඍණත් එක්ක ගත්තේ මං ඔළුවේ මම දන්නවා මේක වර්ග දෙකාන්තරේ තියෙන්නේ කියලා මට හිතුණා. කපටිකමෙන් මම ඒක ඇල්ලුවේ. දැන් මේක මෙන්න මේ c වර්ග ඍණ 2යි c ධන 1 කියන්නේ මොකද්ද? c ඍණ 1 පට්ට වර්ගය මේ. තේරුණාද කතාව? මේ ඍණ ලකුණ ඉන්නවා. මම මේ ඍණ ලකුණ බලෙන් අරන් මේ ටික වෙන් කරගත්තා. ඒක දකින්න ඕන. මේ ටික එකට ගත්තම සුදුසුයි කියලා දැකලා මේක දැම්ම කෙරේ. දැන් මේකේ වර්ගයේ ඍණ මේ වර්ග දෙකාන්තරයක්. මේක ධන මේක වරක් මේක ඍණ මේක අයිලෙල සීන් කරා පට්ට සජාතිය කවුරුත් නැහැ නිකම්ම ගුණිතේ. තේරුණානේ කීයද රයිට්. මම ඉතුරු ගණන් ටිකත් මේ වගේම හදනවා. නැත්නම් වෙලාව යනවා ආසිර ලියන්න ගම ගොඩක් වෙනවා. අපි ඉක්මනට යමු ඒකත් ඉවර කරලා පටස් කලියවර කරමු. හරි. එතකොට මම ඒ තව පළවෙනි ගානම තව ගානකුත් හදන්න තමයි හැදුවා. 9 වෙනි කොටස. ඒ පාර්ට් එකේ 9 වෙනි කොටස. මෙන්න මෙහෙමයි කතාව. x4 ධන x වර්ග ධන 1 තියෙන්නේ. මේක සාධක සොයන් තියෙන නෝමල් හොයන්න බෑ. සාමාන්‍යයෙන් ඕල් ලෙවල් එකට එහෙම අමාරු ටිකක් වුණ උට අර හුරු නැති ප්‍රශ්න තියෙන උට බැරි මගුලක් නෙමෙයි. නමුත් මේ වගේ එකක් ආවම බා මේ වගේව දිගට හරහට එනවා අපිට. විශේෂයෙන් අපි අර ශ්‍රේණි පාඩමක් එහෙම දෙනවා. හරි ලස්සනට මේක දානවා අපි අනුකල්පනය දානවා එක එක තැන් වලට මේක දඩස් කාලා මෙහෙම කරගත්තා මාර සිරා වෙනවා. පස්සේ කතා කරමු ඒ ගැන. එතකොට මේකේ කතාව මෙච්චරයි. මේක මේ වගේ තැනක අපි බලෙන් වර්ග දෙකක් අන්තරයක් වගේ ඉන්න හදනවා. ඒ බලෙන් හැදිල්ල මම කියලා දෙන්නම්. උඹලා මනෝමෙන් ටිකක් හිතලා පුරුදු යන්කෝ ඒක පුළුවන් කරන්න. මෙන්න මේ වගේ තැනක මෙතන 4නේ තියෙන්නේ. මෙතනත් එක නම් ඉතින් ඕන බලයක් වශයෙන් ගන්න ඕනම එකක බලය කියන්නේ එකේ 10 15 උනක් ගන්න පුළුවන් 4 ගන්නත් පුළුවන්. ඒ වගේ වෙලාවට මෙම 4ක් තිබුණා. මෙයාගෙන් භාගය කියන්නේ වර්ගයකුයි මේකෙන් එකකුයි අරන් ඒක පූර්ණ වර්ග කරපන්. ඒක කියන විදිහ මේ ගානෙම කිව්ව මම ඉදත් මම හිතන්නේ කිව්ව හැබැයි x වර්ග ධන 1 පූර්ණ වර්ගයේ වශයෙන් ලියපන් මේ දෙන්න ගැන විතරක් හිතාගෙන. මේ දෙන්න කවදාවත් මෙහෙම ලියන්න බෑ බං.
මේක වෙන්නේ මේකේ වර්ගයයි නෙවෙයි කවදාවත්. වැඩිපුර කේස් එකක් තියෙනවා අපි ඒක පස්සේ ෂේප් කරමු. මේ දෙක වෙනුවට මේක දාලා මෙයා වෙනුවට ඒකම තියලා මෙතනින් වැඩිපුර කොටසක් එනවා. ඒක අඩු කරපම්. මොකද්ද වැඩිපුර කොටස? මේකේ වර්ගය කියන්නේ x4. මේකේ වර්ගය කියන්නේ 1. පද දෙකේ ගුණිතයේ දෙගුණයක් තියෙනවා. දෙකක් අඩු කරලා දැම්මම හරි. තේරුණාද කතාව? මම මේ උඩ අර්ථයට කිසිම හානියක් මෙතෙන්ට එනකොට කරලා නැහැ. බලෙන් මේක ලියපු එක විතරයි කරේ. x4 ධන y4 කියලාත් මම කලින් දවසේ සාධක හැදුවා. එතන පොඩ්ඩක් ආයි බලලා ඒක පොඩ්ඩක් ක්ලික් කරගනි. මෙන්න මේක දැන් මම මේක සුළු කරොත් මේක එනවා. මෙතන මේක සුළුම ඍණ x වර්ග. දැන් වර්ග දෙකාන්තරේ පට්ට සිරා. අන්න මේක ධන මේක ඍණ මේක. මේක ඍණ මේක ආයෙල. මේක ධන මේක ආයෙල. ඔය තියෙන්නේ. එහෙනම් මේක ටික ලස්සන කරලා ලියපන් x වර්ග ඍණ x ධන එක. සාමාන්‍ය එහෙම ලියන්නේ x වර්ග ධන x ධන ඉවරයි. ඉරිගහපි. එච්චරයි. මේක මරු. මේකා මෙන්න මෙහෙම ගුණිත වලින් ලියන්න පුළුවන්. බම් මෙහෙම සීන් කරපම් මේක අයිනම ෂුවර් එකටම. ෂුවර්. ඒක මරු. මම යනවා ඊළඟ ගානට. ඊළඟ ගානේ B පාර්ට් එකට ඵලයන්. පළවෙනි ගානේ B පාර්ට් එක. B පාර්ට් එකේ කතාව මොකක්ද දන්නවද? බව පෙන්වීමක් තියෙන්නේ. බව සාධනය කරන කතාවක් නේ තියෙන්නේ. සර්වසාම්‍යයක් කියන වචනේ මම වැඩි පාවිච්චි නොකරින්න මේ වෙලාවේ උඹලට. මේ වගේ එකක් කරනකොට උඹලා දන්න ඕලෙල පොතේ තියෙනවා. මේ මගුල මේකට සීන් කරවපන් කියලා කියනවනේ. මේ දෙක සමාන බව පෙන්නපන් කියන අවස්ථාව මම දැකලා තියෙනවා. මම ඕලෙල පේපර් දෙම ඊයේ පෙර දැක. ඒකෙදි එහෙම එකක් තියෙනවා. බව සාධනය කරන උඹලා දන්නවා. අර ජ්‍යාමිති සාධන නෙමෙයි. මේ වගේ තැන්වලදී අපි කරන්නේ එක පැත්තක් අරන් සීන් කරවලා අනිත් පැත්තේ බව පෙන්නනවා. ඒකට මම වැඩි කතා නොකර මම කෙලින්ම මේ පැත්ත ගන්නවා කියන එක කියන්න. අර පැත්ත අරන් ඉතින් මගුල් නටවන්න බෑනේ බං. එන චාටර්න එක හරියන්නේ නැහැ. මේක වර්ග දෙකාන්තරයෙන් අපි මේ පළවෙනි ගාන වර්ග දෙකාන්තරයෙන් ආපු එකක් නේ. ඒ නිසා මම ඒක එහෙමත් හිතුවේ. මෙන්න මේක ලස්සනට ගනි. වම් අත පැත්ත LHS කියන left hand side කියන එක RHS කියන right hand side කියන එක දකුණු අත පැත්තේ කොටස මේක වම් අත පැත්තේ කොටස එක කොටසක් අරන් සීන් කරලා දකුණු පැත්ත අනිත් එක අයින බව තමයි පෙන්වන්න ඕන. මෙන්න මේක හොඳට අතට ගනි. මේ තියෙන වර්ගයේ රින 2AB ගේ පට්ට වර්ගය. හරි නේද? වර්ග දෙකක අඩු කිරීමක් ආයෙල. මේක ධන මේක ඍණ මේක ධන මේක වරක් මේක ඍණ මේක මාරුණට කමන්නේ වරක් මේක ධන මේක ආයෙලෙල. ඔය තියෙන්නේ. දැන් මෙන්න මේක මෙහෙම ලියන්න පුළුවන්. x වර්ග ඍණ y වර්ග තිබොත් x ඍණ y x ධන y ලිව්වේ ඒ වගේ තමයි. මේ ගැන සියුම් අධ්‍යයනයක් කරපන්. මට නම් පේනවා. a වර්ග ධන b වර්ග ඍණ 2ab බං a ඍණ b ගේ පට්ට වර්ගය. දැක්කද උඹලා ඒක පට්ට වර්ගය මේ A ඍණ B ගේ පට්ට වර්ගය A වර්ගය ඍණ 2 AB ධන එල මේ ඍණ C වර්ගය සිරා පට්ට සිරා මේක දැකපන් A වර්ග ධන B වර්ග ධන 2 AB කියන්නේ A ධන B ගේ පට්ට වර්ගය ඍණ C වර්ගය එල අන්න වර්ග දෙකාන්තරයක් මෙන්න වර්ග දෙකාන්තරයක් තඩබඩ කරලා සීන් කරපන් මේක ධන මේක ඍණ මේක ඍණ මේක මේක ඉස්සරහින් ධන ලකුණක් ධන එකක් තියෙන නිසා ඒක ලියන්න ඕනේ නැහැ නිකම්ම ලියන්න පුළුවන් මේක ඍණ මේක වරක් මේක ධන මේක ඉවරයි සෙට් එක මේක ඍණ මේක හරි මේක ධන මේක ආයිලයිල දැන් අර තියෙන උත්තරේ එහෙම් පිටිම ඇවිල්ලා තියෙනවා ඒක බොරුවට ඒ හැඩේම වෙන්න ලියපන් ඒ පිළිවෙලටම ලියලා තියපන් මේක කියන්නේ මේව මාරුනට කමන්නේ නැහැ මේ 5 වරක් 3 වරක් 8 වරක් 10 වරක් කිව්වත් එක 10 වරක් කොහොම කිව්වත් එකයිනේ එහෙනම් මේ ටික මාරු කරලා ලියවට අවුලක් නැහැ අපිට ඕන උත්තරේම හැඩයට ලියලා පෙන්නපන් මෙන්න කතාව ඒ කියන්නේ RHS වල තියෙන එක left hand side සමාන මේ right hand side වෙනවා ඒ කියන්නේ අන්තිමට එම නිසා කියලා මේක සමාන මේක කියලා තියලා ඉරිගහලා ඉවර කරපන් ඒකයි කතාව මම ඒ ගාන එතනින් ඉවර කරනවා කාලය නිසා මම ක්ෂණිකව එතන ආයි කතා නොකර නවත්වනවා යමු ඊළඟ කොටසට හරි මම යනවා දෙවෙනි ගානට දෙවෙනි ගානේ අපි ඇත්තටම මාතෘකාවට වශයෙන් මම ප්ලෑන් කරලා තියෙන අපි එදා කරපු ඝන දෙකාන්තරය ඝන දෙකයි කිය ඒක වලට මතක තියෙන සාධක මතක තියෙනවනේ මම පළවෙනි කොටස ඇදුවා දෙවෙනි කොටස මම ගත්තා පළවෙනි කොටස නම් කරන්න දෙයක් නැහැ නමුත් ඕනනම් ඊළඟට ගන්නවා 16යි a වල 4 ඍණ 54යි a මේ වගේ තැනකින් ගණින් පොදු සාධකයක් 2i a ගත්තොත් 8i a ගණය ඍණ 27ක් එනවා. සාධාරණයින කතාව. මේක ලියපන් 2i a වල පට්ට ගණය ඍණ 3 ගණය. ඝන දෙකක අන්තරයක් අයල. බල ටික නැතුව එකක් ලියපන් වර්ගය ගුණිතයේ වර්ගය. වර්ගය 4i වර්ගයේ ගුණිතය 6i a වර්ගය 9. තේරුණා නේද? මේ කොටු වරහන දැම්මට ඊට පස්සේ මේක ආයි මේ වරහන අයින් වෙන මේකෙන් වෙන්නේ ಗುಣ කරනවා කියන එකනේ. මෙහෙම තිබ්බත් ಗುಣ කිරීමනේ. වරහන් නැතුව තිබ්බත් 2i a වරක් 2i a ඍණ 3 4i a වර්ග මේක නිකන්. පට්ට ගුණිත සාධක. ගුණිත නෙමෙයි. ඓක්‍යාන්තර. ගුණිත සාධක. බරපතල වටනවා. තේරුණා කියන්නේ හරි. යමන් ඒකේ තුන්වෙනි කොටසට මෙන්න මේක. මේක අද කරපු ක්‍රමයටත් ඕන සෙට් වෙන්න පුළුවන්. උඹලට පුළුවන් මේක ප්‍රසාරණය කරන්න. දඩබඩ ගාලා සීන් කරපන්. දඩබඩ ගාලා සීන් කරපන් සුළු කරපන් ඒත් හරි හැබැයි
මම එහෙම හැදුවේ නෑ. මට මේ වෙලාවේ ඕන උඹලට ඔක උත්තරේ පෙන්වන්න එක නෙමෙයි කරන්න ඕන. මේ වෙලාවේ උඹලට මට කියලා දෙන්න ඕන ඝන දෙක අන්තරය ගන්න දෙකයි. මේක ඝන දෙකක අන්තරයක්. A ඝණය ඍණ B ඝණය වගේ බල ටික නැතුව එකක් ලියපන්. අන්න සීන් එක. ඇතුළ වරහන් යන නිසා පට්ට වරහන් වෙන වෙන්න ඕනේ මේ. තේරෙන කතාව මේක ඍණ මේක. බල ටික නැතු එකයි. ඊළඟට දාපන් වර්ගය ගුණිතේ වර්ගය ගුණිතය ආයෙ ඍණේ නෑ යකෝ එකක් ආවම එක ඍණ ලකුණ නෙන්නේ. වර්ගය ගුණිතය ආ වර්ගය එල සීන් කරපන් දැන් x ධන y ඍණ x ධන y වරක් පළවෙනි පදේ වර්ගයේ පද දෙකේ ගුණිතය දෙවෙනි පදේ වර්ගය x ධන y x ඍණ y කියන්නේ x වර්ග ඍණ y වර්ග දෙක අතරේ මේක වර්ගයේ ගුණිතය වර්ගය එල මෙන්න මේ ටික මේ කැපෙනවා ඍණ y වර්ග ධන y වර්ග කැපෙනවා මෙතන x කැපෙනවා 2y එනවා x වර්ග x වර්ග x වර්ග 3y x වර්ග ධන y වර්ග කියන්නේ මෙච්චරින් නවතිනවා වර්ග දෙකක ඓක්‍ය සාධක එහෙම රෙද්දන්නේ නැහැ යකෝ බලින් හදන්න තමයි වෙන වර්ග දෙක අතරේ ඓක්‍ය සාධක. ඔහොම කිව්වට හදන්න නම් පුළුවන්. දැන් කතා නොකරමු. හරිනේ කතාව. ඉදිරි කාලේ කතා කරමු. ඒකේ වචන නවත්තන එක හොඳයි. වර්ග දෙක ඓක්‍යයට සාධක මේ මොහොතේ නැහැ. එච්චරයි. පූර්ණ තාත්වික විදිහට ගත්තොත් නැහැ. අන්තිම පාඩමේ සංකීර්ණ සංකේතය වෙනම කතා කරනවා කියනවා දැන් නවතුමු. ඇති ඒක වෙන කතාව. තේරුණා කීයද රයිට්. යමන් ඊළඟට m6 ධන n6 පස්වෙනි කොටස දෙවෙනි ගානේ පස්වෙනි කොටස මේක හදපන් ගන්න නෙමෙයි යකෝ ඔව් ඝන දෙකක ඓක්‍යයක් නේ වර්ගයේ ඝණය ඝන දෙකක එකතුවක් ආයිලෙල බල ටික නැතු එකයි ආයිල වර්ගයේ ගුණිතේ වර්ගය m වර්ගය කියනකො m4 වර්ගයේ ගුණිතය වර්ගය එකරින් ලකුණක් එන්න ඕන ධන තිබුණු නිසා එකරින් ලකුණක් එන්න ඕන නිසා ගුණිතේ ඍණේනවා එච්චරයි ඉවරයි තේරුණානේ කියන්නේ පැහැදිලි මම තවත් එකක් හදනවා එතනින් පස්සේ මම ඔව් මේක අපි යමු සතියෙන් සතිය යමු ඉක්මනට ගිහලා මේක ඉවර කරගමු මේ පාර්ට් එක ඉවර කළා මොනවා හරි උදව්වක් කරන්නම් මේ තියෙන තත්ත්වය අනුව ප්‍රශ්නයක් තියෙනවනේ තොපි කරන්න ඕනේ මේ ප්‍රශ්නේ උඩ හැම එකාටම මේ වෙලාවේ බරපතල ප්‍රශ්න තොපිට නම් ඇති තොපිට ප්‍රශ්න තේරෙන මුන්ද මං හිතන්නේ නැහැ තොපිට එහෙම තේරෙන ඩයල් දැන් ඉන්නවද කියලා එතකොට දෙමව්පියන්ට ප්‍රශ්න සියලු දෙමව්පියෝ පට්ට දඩ ප්‍රපාඩෝ කා ඉඳන් 15 මිනිහ යට එකා දක්වා ඔක්කොටම ප්‍රශ්න මෙන්ටලි ඔක්කොම වැටලා ඉන්නේ. ඒකට සල්ලි වලින්ම වැටෙන්න ඕනේ නැහනේ. මානසික හැම එකකටම අවුල්නේ. ඒ මානසිකානේ තොපිට දෙන්න පුළුවන් ඒකට සහනයක්. ආයෙත් තොපි පස්සේ ජොබ් කරලා එන මගුල් නටලා එම් දෙන අතල් නෙමෙයි දෙන්න ඕන. දැන් දීපිය ඉගෙනගෙන මේක බොහොම සරලව. මේ මොහොතේ ගෙදර ටිකක් පිළිවෙලට උඩ පැන ෆෝන් අල්ලලා උඩ පනින්න නැතුව පිස්ස වගේ පොඩ්ඩක් යන්තම් වැඩ කරලා පොඩ්ඩක් අරුන්ට සහනයක් දීපියව. ඒකල මේකට හොඳට අඩිය තියෙන බව පෙන්නපන්කෝ. අඩිය තියෙන බව උඹලා පෙන්නලා පොඩ්ඩක් වැඩ කරපන් තොපි දන්නෙත් නැහැ යන විදිය. අන්තිම මරු සිද්ධියක් යන්නේ මේකේ. මාර සරලයි මේ ටික ඕන වැඩක්. පොඩියෙන් පටන් ගත්තොත් සරලව පටන් ගත්තොත් දෙන්න පුළුවන් කියව. ඒකේ ඉන්නේ කතාව ඊට වඩා කියන වැඩක් නැහැ. කතාව දැන් ගිසදි කිව්වා. දැන් ආයි මේ කතාව නෙමෙයි මම ඉවර කරන්නම්. තව ගානකොතල තමන්ගේ වගකීම මේ මොහොතේ අනිවාර්යයෙන්ම දරට ඉෂ්ට කරන්න වෙනවා. නැත්තම් තොපි කොහෙටවත් නැති හරක් වෙනවා. කොහෙටවත් නැති තිරසනු වෙනවා. හරි. යමන් තව එක ගණක් මම එතන හදන්න. හරි. අපි යමු දෙකේ B වල මම හදන්නම්. දෙකේ B වලට ඒක සරසාම්‍යයක් වශයෙන් කියන්නේ බව පෙන්වීමක් තියෙන්නේ. ඒ සරසාම්‍ය වචන වල දන්නවා ඇතිද කියලා මට සැකයි. මම මේ වෙලාවේ කතා කරන්නේ නැහැ වචන මම පස්සේ කියන එක. එතකොට ඇත්තට මෙන්න මේ කොටස අර කොටසට සමාන බව පෙන්වන්න තියෙන්නේ. මේ කරකට සමාන මේක සුළු කරා මෙන්න උත්තරේමයි අතන තියෙන්නේ බව. ඒ වගේ තැනකදී බොහෝ දුරට මම වැඩි කතා නොකරම යන්නම් ඒකට ටිකක් අර දිග කොටස වගේ තමයි සාමාන්‍ය හැමදාම වගේ ගන්න 100% නෙමෙයි. ඒක අරගෙන ඒක සුළු කරලා අනිත් උත්තරේ එන බව පෙන්වන්න ඕන. ඒ වගේ බලාපොරොත්තු වෙන්නේ නේද? එහෙනම් මේකනේ මගේ වම් අත පැත්තේ කොටස. මම මේක ගත්ත හැමදාම LHS ගන්නවා කියලා නීතියක් එහෙම නැහැ කොහෙවත්. දැන් මේකට මම පොඩ්ඩක් සීන් කරනවා. මේකේ මම ෂේප් එකේ x අකුරක් ගන්නවා පොදුවට. අන්න x ගණේ ධන එකක් වෙනවා මම හරි කැමති මොකද මට ෂුවර් එක. මම දන්නවා සීන් එකක් තියෙනවා කියලා. මේක පොඩ්ඩක් මෙහෙමම තියාගන්නවා. මේකට දාපි ඝන දෙක ඓක්‍ය සාධක. x වරක් x ධන 1යි x වර්ග ඍණ x ධන 1යි. සිරා. මේක නෝමල් සීන් කරපන්. x වරක් x ධන 1 අන්නේ යකෝ දෙකේම තියෙනවා ෂේප් එකේ උසලා ගනින් එළියට. මේකේනවා x වර්ග ඍණ x ධන 1 ධන 2යි x ඍණ 1 ආයිල. මේක සීන් වෙනවා මෙතනින් එනවා ධන 1යි x කියලා. තේරුණාද කතාව? හරි. ෂේප් එකේ ගනින් x එකක් පොදුවට. ඒතර x ධන 1ක් ආයි එනවා. මම එහා පැත්තේ බොඩ එක ලියලා තිනවා. මම මෙතෙන්ට යනවා මේ බලපන් x වරක් x ධන 1 x වරක් x ධන 1 පට්ට සිරා කියන්නේ මේක. ඒ කියන්නේ අපිට අර බව පෙන්වන්න කොටස ඇවිල්ලා. තේරුණානේ කියන්නේ? පැහැදිලි වෙන්න ඕන කියපු දේ හරි. ඉතින් ඔච්චර ඒක සමානයි RHS කියමුකෝ අපි හරි. එතකොට මේකේ තව හදන්න පුළුවන් ගණන් තියෙනවා. මම දැන් ඒව හදන්න නැතුව අපි මෙහෙම කරමු. පැයකට එහා යන්න ඇති මම වෙලාව නම් බැලුවේ නෑ. බොහෝ දුරට පැයකට එහා යන්න ඇති ආසන්නවනේ යන්න ඇති මහා ලොකු වෙලාවක් ගියෙත් නෑනේ කොච්චර කිව්වත්.
ඔව් මෙන්න මේ මමත් මේ ටික print out ගත්තා. උඹලා ළඟත් ඇතිනේ. මේ එතකොට මම කොළ තුනක් තියෙනවානේ. හරි කොහොම හරි මේ සාරාංශය මම මේකෙන් අද මේ ගණන් ටික. ඒතර ඊළඟ දවසේ ගත්තත් දැන් අපිට හදන්න පුළුවන් අද දැන් මේ කරපු ටිකෙනුත් තියෙනවා මේකේ අද කරපු ටිකෙන් තියෙනවා මේ මෙතන තියෙනවා අද කරපු ටිකත් සම්බන්ධයි මේ පූර්ණ බල ටික 14 නෙවෙයි මම කොයි කීයද මේ කීයද බං ඔව් පස්වෙනි ගානේ හොඳ කොටසක් අද තියෙනවා මම ලබන සතියේ පස්වෙනි අද දැන් මේ කරපු ටිකටත් අදාළ ගණන් ටිකක් ඇතුළුව මේ ටිකත් එක්ක නැවත කරලා ඊළඟ දවසේ තව ටික විශේෂ ගණන් ටිකක් වගේ මොන හරි දෙයක් අලුතෙන් කියලා දීලා එහෙම කරලා තව දවස් කීපයකින් ඉවර කරමු හදිසි නෑනේ පැය කියන්නේ පොඩි වෙලාවක්නේ ටික කරලා ඉතින් උදව්වක් කරන්නම් වටිනාකමක් කොහෙන් හරි එයි. ඉතින් කොහොම හරි වැඩ තමයි කරන්න ඕන. නැවත වතාවක් කියනවා ලංකාවේ ඉන්න හොඳම ස්පීඩ් එක මේක අහගෙන ඉන්නේ. O level ලියලා A level වලට යන්න හිතාගෙන ප්‍රතිඵල එන්න කලින් හිතනවා කියන එකත් ලොකු දෙයක්. එහෙම සිතුවිලි යකෝ අපේ රටට ඕන ඇත්තම කතාවත් ඒක අර නිකන් අර එක දේශපාලන වේදිකාවල එහෙන වගේ රමුතු හැංගීම්බර කතා වුණාට රෙද්ද ඕක නෙමෙයි. ඇත්ත යථාර්ථය ඕකනේ යකෝ. තොපි කෙලව ගත්තම රටට කෙල වෙනවනේ ඇත්ත කතාව. හොඳම ස්පීඩ් එකට මෙහෙම කතාවක් වෙන එකට ආමන්ත්‍රණය කරන්නවත් බෑනේ සාමාන්‍ය දේශපාලන වේදිකාවක ඉඳලා හරක්ටනේ කතා කරන්නේ. මේකේ දැන් මේක එහෙම එකක් නෙවෙයි. ඒ නිසා මේක මුද්ද සැලකිල්ලෙන් මේක කරපන් හරි අපරාධයක්. මැත්ස්ම කරන්න ඕනේ මොනවා හරි විෂයක් කරන එකක්. හරි දෙයක් හරි පැහැදිලිව පිළිවෙලට හොඳට සෙට් එකක් මේ ඉන්න කාලේ රටට බැනයි කොරෝනා වලට බැන ඉන්න එක නෙවෙයි කරන්න ඕන. එතනින් වෙන කරන්න දෙයක් නැහැ. ප්‍රශ්න එනවනේ. කොහොම ප්‍රශ්න නෙවෙයි. ඕන තරම් ප්‍රශ්න එන්න පුළුවන්. ලෝක යුද්ධත් ඇවිල්ලා තියෙන්නේ. එහෙම එකේ මොන සුනාමිත් ආවේ යකෝ. එහෙම කතන්දර ඉතින් ඒව මේවත් එහෙම සාමාන්‍ය සිද්ධි තමයි. එහෙම කේස් යන්නේ ඒක ඔක්කොම සාමාන්‍යීකරණය වෙනවා. අපි මේ වගේ තැනකින් අපි ගැස්සෙලා වලට වැටුනොත් මැරෙනකන් අපි විඳවන්න ඕන. හරි චාටරයක් ඒක හරි කතා නෙවෙයි වැඩ කරපියව. මොනම හරි වැඩක් හරි අර්ථයක් ඇතුව කරව. මොකෙක් හරි මේක නිදහසේ බැලුවා නම් ඒක මාර්ලගෙන තමන් කරන්න හිතන්නේ ආර්ට්ස් ඒක ලස්සනට ඒ කරන වැඩේ හරියට කරපන්කෝ. ඒකයි කරන්න ඕන. ඒකයි කරන්න ඕනේ බොහෝ දුරට මේක බලාගෙන ඉන්නේ මේ පැත්තට බර වෙන එකෙක් වෙන්න එපා. ඒක ඉක්මනට ඒකට සෙට් වෙලා ටිකක් නිදහසේව වැඩ කරපියව. අසාමාන්‍ය පිනක් රැස් කරගන්න පුළුවන්. අසාමාන්‍ය පිනක්. ඔය දෙමාපියෝ ඉන්න හැම එකාම ඉන්නේ ටෙන්ෂන් පිට. හෙන දුකකින් ඉන්නේ. තොපි ගැන දුකකින් ඉන්නේ. මා අවුරුදු ගාන තවම විභාගය ලියුව ප්‍රතිඵල නැහැ. අරව නැහැ මේ තොපිට තේරෙන්නේවත් තොපිට හිතන්නවත් බෑ. ඒ හිතන සිතුවිලි වල තියෙන දුක් බර බව. ඒ නිසා කාගෙන ඒක කරපුවා හැම එකාම එහෙමයි. තොපි තැම්පත්ව සංසුන්ව ලස්සනට නෑ මම දැන් මේ ඒල් වලට බහැලා මම ලස්සනට ගේම් දෙනවා කියලා වචනෙකුත් ඉස්සරහට දාලා උන්ව සතුරු කරන ගම මේක කරපියවකෝ. පහළ වෙන පිනෙම්ම ගොඩ යන්න පුළුවන් යකෝ. සිරා කතාවත් ඒක. එහෙම කරන පිරිසක් ඇති අනිවාර්යෙන්ම ඉන්නවා ස්ථීරවම. උන් ඉතින් නියම ඩයල් උන් ඇත්තටම පින්වත් දරුවෝ තමයි ඒ උන්ට කියන්න වෙන්නේ. ඒ උන් එහෙම කොහෙටවත් නැති යක්ෂ පැටව වගේ කර්මයට ඉපදිච්ච උන් තමයි එහෙම නොකරන උන් ඉන්නවනම් ඉන්නේ. ඉන්න තරමක් ඉන්නේ එහෙම. එහෙම වෙන්න එපා. සමස්ත ලංකාවට කියලා වෙන්න හේතුවත් ඒකනේ. එහෙම කොන්ද පණ තියෙන දඩ ගේමට සෙට් වෙලා ඇත්ත දැන් තියෙන වැඩි දැන් කරන්න ඕන මේක මේ මොහොතේ කළ යුතු දේ කළ යුතුයි කියලා ගැම්මට බැහැගෙන ඉන්න පිරිසක් ඉන්නවනම් රටට මෙහෙම වෙයි කියලා හිතන්න අමාරුයිනේ. එහෙම වෙන්නේ නැහනේ. කොහොමත් වෙන්නේ නැහනේ. ඒක වර්තමානෙත් එහෙමයි අතීතෙත් එහෙමයි ඉස්සෙවිසයි අනාගතෙත් එහෙමයි කියලා කියන්නේ නැතුව අඩුම වෙනස් කරපිය දශමයක්වත්. එක එක හැදියාවක අඩුම ගානේ 10 දිනක්වත් මේක බලලා හැදුනොත් ඇත්තටම ඒකත් රටට පිනක් නේ යකෝ සෙතක්නේ. ඇති කතාව නතර කරනවා. ලබන සතියේ කියන්නේ ඉක්මනටම හම්බෙමු. පොඩි පරක්කුවක් වුණා. ඒක එච්චර ගණන් ගන්න එපා. මේ හේතුවක්කුත් මම ඉස්සලා කිව්වද කොහෙද මේ ඒක තමයි මොකද අනිත් උන්ට පට්ට ගේම් මේ දවස්වල යන සිලබස් ඉවර කරන එකක්කුත් තියෙනවා. ඒක අර හුරු නැති ප්‍රශ්නයක් උතාව අපිට දැන් මේක කරනකොට වැඩියෙන් වැඩ දීලත් බෑ. අර ගානට බැලන්ස් කරලා කරන්න ඕන. ඒ ප්‍රශ්නේ උඩයි තියෙවා. ඒක මෙතෙන්ට අදාළ නැහැ. මේ ලබන සතියේම අපි අද දවසේවත් මට තීරණය කරන්න ගිය සතියේ දැම්ම දවසක් මට මතක නැහැ. මේ සතියේ දැන් අද කවද්ද කියලා මම දන්නේ නැහැ. එතකොට කොහොමත් මේ ළඟ දාලා මම මැසේජ් එක දාන්න පටස් කළා. දාලා මේක ඉවර කරමු. ඉතින් කොහොම හරි උඹලා වැඩ කරන ලස්සනට ඵලයල්ලා කරන ඕන වැඩක්. මේකෙන් උදව්වක් කරන් වැඩේ කරපන්. ඒක පැහැදිලිවම අපි මිනිස්සු වශයෙන් ඒක කළ යුතුමයි. බීපු කිරි වලට වන්දි ගෙවන්නේ තොපි කවදා ගෙවන්නේ නැත්තම් ඒ බීපි යකෝ කිරි කෝප තොපි කොච්චර බොන්න නැද්ද? ගණන් කරපික බින්දු ගණන් කරපේ පරමාණු වලින් ගණන් කරපේ. ඕ වන්දි ගෙවන්නවා ඉලෙක්ට්‍රෝන ප්‍රෝටෝන වලට පව ගෙවන්නවා. ඔය කිරි වල තියෙන බලපියවක නැද්ද කියලා. ඒවා ගෙවන්න දෙපැයි තොපි ගෙවන්න තියෙන එකම තැන මෙතන. මේකමයි තැන. තොපි හිතන්නේ විභාගයේ කෙලවගෙන සල්ලි හොයාගෙන ඇවිල්ලා අරුන්ට කණ්ඩ දෙන්නද තොපි හිතන්නේ. තොපි කෑම මගුලක් බලාපොරොත්තු වෙන්නේ නැහැ යකෝ දෙමාපියෝ. එහෙනම් මේක කොහොමද ලස්සනට කොට දාන්න සිට්පියව. එච්චරයි. හරි අපි ඊළඟදී හම්බෙමු.